ආයිබෝවන් සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා අපිව නරඹන ඔබ සියලු දෙනාට. ඔබ අද මේ එකතු වෙලා සිටින්නේ දැහැන ආධ්‍යාත්මික සාකච්ඡාවක් සමග. අද අපි කතා කරන්නේ මානසික සෞඛ්‍ය සහ ඔබේ ආගම පිළිබඳව. ශ්‍රී ලංකාවට වසර දහස් ගණනක ඉතිහාසයක් තියෙනවා. හැබැයි මේ ඉතිහාසය තුළ වෙනස් වූ බොහෝ දේ අතර නොවෙනස් වුණු එක දෙයක් තමයි අපේ ආගමට අපේ තියෙන ලැබියාව. අපේ තියෙන සම්බන්ධය. ඉතින් ඒ නිසාමයි අද අපි මේ මාතෘකාව තෝරගත්තේ ආගම කොයිතරම් ධනාත්මක බලපෑමක් ඔබේ මානසික සෞඛ්‍යයට ඇති කරනවද කියලා. මේ සාකච්ඡාව අපි ආරම්භ කරන්න කලින් අපේ විද්වත් මණ්ඩලයේ ලෑස්ති හසිතයිත් ලෑස්ති. හැබැයි ඔබෙන් පුංචි ඉල්ලීමක් කරන්න තියෙනවා. අපි මේ සාකච්ඡාව අද පවත්වන්නේ කිසිදු ආගමක් එකිනෙකට සංසන්දනය කරන්නවත් කිසිදු ආගමක් තවත් ආගමකට වඩා උසස් හෝ පහත් යයි කියන්නටවත් නෙවෙයි. මේ සාකච්ඡාව හුදෙක්ම අපි පවත්වන්නේ ඔබේ ආගමෙන් ඔබට ලබාගත හැකි යමක් ලබාගෙන අනිත් ආගම් පිළිබඳවත් දැනුවත් වීමක් ඔබට ලබා දීමට. ඒ නිසා අපි නරඹන ඔබ සියලු දෙනාගේම බොහොම ආදරෙන් ඉල්ලනවා මේ සාකච්ඡාව විවෘත මනසකින් නරඹන්න කියලා. මම හිතන්නේ අපේ හසිත අයියා සහ අපේ විද්වත් මණ්ඩලයේ සූදානම් සාකච්ඡාව ආරම්භ කරන්න. අපි ඒ දිහාට යමු. අද අපි සාකච්ඡාව ආරම්භ කරන්න කලින් අපිට සුළු මොහොතක් ලබා දෙන්න අපේ ගෞරවනීය විද්වත් මණ්ඩලය ඔබට හඳුන්වා දෙන්න. හසිතයි. හඳුන්වා දෙන්න අවසරය ගන්නවා. ශ්‍රී ලංකා බෞද්ධ හා පාලි විශ්වවිද්‍යාලයේ කතිකාචාර්ය බම්බලපිටිය වජිරාරාම වාසී රාජකීය පඬිත ශාස්ත්‍රපති පූජ්‍යපාද වැලිගපොළ සීලවංශ ස්වාමීන් වහන්සේව අපි ගෞරව නමස්කාර පූර්වක මේ සාකච්ඡා මණ්ඩලයට පිළිගන්නවා. මෙන්ම නවචිත්ති කොළඹ දහතුන පල්ලියේ එම් එමානුවෙල් දිල්ෂාන් ෆර්නෑන්ඩෝ පියතුමන් අපි ගෞරවයෙන් පිළිගන්නවා. මෙන්ම කොළඹ කොච්චිකඩේ කාලිකෝවිලෙහි අයියතුමන් වන ජ්‍යොතිෂවේදී ශ්‍රීකාන්ත කුරුප තුමන් ගෞරවයෙන් පිළිගන්නවා. මෙන්ම ශ්‍රී ලංකා ජමිතුල් උලමා සංවිධානයේ කොළඹ දිස්ත්‍රික්ක සහජීවන භාරව කටයුතු කරන බෞද්ධාලෝක මාවත මස්ජිදුන් නූර් ජුම්මා දේවස්ථානයේ ලේකම් දුර ඔබවන ධර්ම ශක්ති සංවිධානයේ සම උපසභාපති අල් හාජ් ෆිර්දූස් මෙලොයි තුමන්වත් ගෞරවයෙන් පිළිගන්නවා. අපේ සාකච්ඡාවට අපි ආරම්භයක් ලබා දෙමු. අපේ ප්‍රශ්න සියල්ලම සූදානම්. අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි මේ ප්‍රශ්න ආරම්භ කරන්නට. මගේ පළවෙනි ප්‍රශ්නය ඔබ වහන්සේලා සියලු දෙනාටම අපේ ප්‍රශ්නය තමයි අපේ අදහන ආගම ඔබ වහන්සේලාගේ පෞද්ගලික අදහසත් ඒ වගේම අපේ අදහන ආගමට අනුව ඔබ වහන්සේලා හිතනවද යමෙකුට ඔවුන් අදහන ආගමෙන් යම් ධනාත්මක බලපෑමක් තියෙනවා කියලා ඔහුගේ හෝ ඇයගේ මානසික සෞඛ්‍යයට? අපේ ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේට ආරම්භයක් ගන්න. දැන් ඒ අහපු ප්‍රශ්නේ මම හිතන්නේ මම අපිට ප්‍රායෝගික ජීවිතයට අදාළ බුදුදහම මම අදහන නෙමෙයි පිළිපදින ධර්මයට අනුව අපේ ජීවිත ආලෝකමත් කරගන්න, ශක්තිමත් කරගන්න, සතුටින් පවත්වාගෙන යන්න, සැනසෙල්ලේ තබා ගන්න ක්‍රියාකාරීව හැසිරෙන්න. එතන අපි අපේ බුදුදහම ගන්න සමහර ධර්ම කරුණු ඉතාම වැදගත් වෙනවා. මට අවසර දෙන්න පොඩ්ඩක් වචනයක් දෙකක් ඒ කියන ප්‍රශ්නයට පිළිතුරු ලබා දෙන්න කලින් මම හරි කැමතියි මේ යුනිටි එක්සත් භාවය පොන්දුපත්තාව පොන්දුවාව පිළිකුරෙල් හින්දු ග්‍රන්ථයේ මම දෙමළ භාෂාව ඉගෙන ගන්න කාලේ මට මතකයි where there is unity there is life යම් කිසි තැනක එක්සත් භාවයක් තිබෙන්නේ එතන ජීවිතයක් තියෙනවා කියන්නේ. ඒ ඉරුපොල් නාලඩියා කියලා දෙමළ සාහිත්‍යයේ තාම උපදේශාත්මක පොතක්. ඉතින් අපි මිනිස්සු ඇටියට මනුෂ්‍ය ධර්ම humanities කියන ඒවා පුරුදු කරගත්තොත් mankind මනුෂ්‍යත්වයේ තුල අපි රැඳිලා හිටියොත් ඒක තමයි අපි සියලු දෙනාගේම ආගම කියලා මම නම් අදහන්නේ. මම විශ්වාස කරන්නේ. මම හිතන්නේ මේ අන්‍යාගමික පූජකතුමාලාත් ඒක පිළිගන්නවා ඇති.
එතකොට අපි බුදුදහමට අනුව මම වචනයක් කියන්න කැමතියි සම්බන්ධව. ඔයාලගේ කාලෙ මම දන්නේ. ඇත්තම බුදුදහමෙන් නම් මේ මනුෂ්‍යත්වයේ තුල රැඳෙන්න පුළුවන්කම තියෙන්නේ as the result of avoiding from doing bad. අකුසල් ධර්ම වලින් නිදීම නිසා තමයි අපි මනුෂ්‍ය බවට පත් වෙන්නේ. Not only in this birth but since the previous පෙර ආත්ම භාවවල සිට අකුසල් නොකළ යුතු දේවල් වලින් වැළකී සිටීම නිසා තමයි අපි මනුෂ්‍ය බවට පත් වෙලා තියෙන්නේ. අපේ හොඳ ඉන්ද්‍රිය ශක්තිය faculties කියලා කියනවා. eye, ear, nose, tongue and body. ඒ පහ ඒකම හොඳට ලෝකේ යථාර්ථය දකින්න පුළුවන් විදිහට අපිට හැදිලා තියෙන්නේ අකුසල් නොකර සිටීම. Avoiding from doing unwholesome actions. ඒක ප්‍රතිඵලයක් හැටියට අපි මිනිස්සුන්ට වුණාම ඇත්තටම සමහර වෙලාවට අපි යම් ආගමික සිද්ධාන්ත rituals කියනවා. සමහර වෙලාවට බුදුදහමේ ritualistic practices කියනවා වැඩිපුර අවධානය කරන්නේ. අපි හුඟාදුරට ඒ ආගමික religiosity කියන එකක් තුළ අපි ඉන්නවා. හැබැයි අපි සියලු දෙනාටම පොදු සාධක හැටියට තියෙන දේවල් තමයි කුසල කර්ම සහ අකුසල කර්ම. You are the results of what you were and you will be the results of what you are. පෙරාත්ම, මතුආත්ම, වර්තමානාත්ම බොහෝ දුරට අපි හොඳ මිනිස්සු බවට perfect human beings සම්පූර්ණ වෙච්ච මනුෂ්‍ය ජීවිත බවට පත් වෙලා තියෙන අර අකුසල් වලින් මිදීම නිසා. Avoiding from doing bad, avoiding from killing, stealing, sexual misconduct and so on, included in 5 principles, Panchasila and some other moral principles. ඒවා රකින්න තාක්කල් අපි සියලු දෙනාම මිනිස්සු. ඒ මනුෂ්‍ය ධර්ම humanities කියන ඒවා අපි කියනවා loving kindness, maitri, compassion, karuna, appreciative joy, mudita, equanimity, upekha කියන they are known as sublime qualities in the human life. මෙන්න මේ කියන ගුණාංග හින්දු වුණත්, ක්‍රිස්තියානි වුණත්, බෞද්ධ වුණත් අපි සියලු දෙනාම ආරක්ෂා කරගෙන ඉන්නවා නම් මම හිතන්නේ මේ පුජ්‍යලයන්ට මනුෂ්‍යත්වයේ තුල රැඳෙන්න පුළුවන් අංග සම්පූර්ණ මනුෂ්‍ය ජීවිතයකටපත් වෙන්න පුළුවන්. එතකොට මේ අංග සම්පූර්ණ මනුෂ්‍ය ජීවිතයකටපත් වෙලා ඉන්න ඕනෑම කෙනෙක් ඕනෑම මිනිසෙකුට ජීවිතයේ යථාර්ථය රියැලිටි කියන එක හොඳට තේරුම් ගන්න පුළුවන්. ඊළඟට truth කියන truthfulness සත්‍ය හොඳට වටහා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ සම්බන්ධව මම කියන්නේ ඉතරයි. ඊළඟට අහපු ප්‍රශ්නය මම හිතන්නේ තාම වැදගත් වෙනවා. මම අදහන ආගම නෙමෙයි, මම අදහිම වගේම ඒක බිලීෆ් එකක් නෙමෙයි. ඒක ප්‍රැක්ටිස් එක. ඒක අපි බාහිරට පුරුදු කරලා අත්දින්න යහපත් ප්‍රතිඵල. What one feels, what one experiences through practicing religious thought taught by the Buddha. බුදුහාම දේශනා කරපු ධර්මය අපි පිළිපදිනවා. අපි අත්දකින්න යහපත් ප්‍රතිඵල අරහා මනස සංසුන් කරගන්න පුළුවන්. මනස සංවර කරගන්න. මං කියන්නේ මනසක් ඇති සත්‍යෝ ඇටියට මිනිස්සුව සත්‍ය මනසක් ඇටිය අය ඇටියට සත්‍යෝ මිනිස්සුව ඒ මනස සංවර කර ගැනීම සඳහා අවශ්‍ය කරන්නේ අර මේ ඉස්සෙල්ලා කියපු තාම හොඳ සබ්ලයිම් thoughts උතුම් ගුණාංග noble thoughts කියන ඒවා අපි පුරුදු කළොත් ඒවා පුරුදු කරනකොට අපිට බොහෝ දුරට හිතේ සංවරයක් ඇති වෙනවා. අපි ගොඩ දුරට කැමති අපි විශේෂයෙන් ගිහි අය ඒ හඳුරුවෝ අපි පැවිදි අය මේ ප්‍රීස්ලා ඒ හැමෝම එක්තරා විදිහක leading life of celibacy. බොහෝම අපි බොහෝ දුරට celibacy life එකක් තමයි බොහෝ විට ගත කරන්නේ විශේෂයෙන්ම හඳුරුවෝ කතා කරනකොට අපි නිසා අපි පිළිපදින ධර්මයේ හැටියට. එතකොට ඒ ජීවිතයක් ගත කරනකොට අපිට හොඳට වැටහෙනවා we are enjoying sensual pleasures. No prohibition to enjoy sensual pleasures as the layman. ජීවිතයේ ඒවා ඉඳින්න කිසිම තරණයක් හැබැයි අපිට තියෙන්නේ
ක්‍රිස්ටල් සංවරය. අපි ඕනෑම දෙයක් විඳිනකොට අත් දෙක තිබෙන අපි බලනවා, ඊට පස්සේ යථාර්ථය අපි තේරුම් ගන්නවා. තේරුම් අරගෙන ඒවයි මොඩරේෂන් එක පාලනයක් ඇතුව ඒව විඳිනවා නම් අනිවාර්යයෙන්ම මනස කැළඹුණු මනසක් බවට පත් වෙන්නේ නැහැ. දැන් මනස ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙන්නේ like a fish drawn out of water. It is fickle. It is pulsating. ජලයේ ඉන්න මාර්ගයේ ගොඩට ඇද ගන්නාම ඇත්තම නැවත ජලයට යනවා වගේ මනස හරියම අසංවරයි. සමහරවිට ඔය මං කියපු විදිහේ උතුම් ගුණාංග සබ්ලයිම් තෝට්ස් කියනවා අපිට නැත්නම් ඒ උතුම් ගුණාංග උතුම් සිතුවිලි අපතුල තිබේ නම් අනිවාර්යයෙන්ම අපට සංවරය ගැන අමුතුවෙන් කතා කරන්න දෙයක් නැහැ. අපි මොන දේවල් එන්ජොයි කළා අපි මුලින්ම අපි හැම දෙයක්ම බුද්ධින්නේ තමන්ට පීඩාවක් නොවන, අනුන්ට පීඩාවක් නොවන, තමන්ට අනුන්ට දෙපිටකටම පීඩාවක් නොවන විදියට අපි ඒවා බුද්ධින්ගත් ඉදීම සංවරය ඇති. සංවරය කියන්නේ ඇති කරගන්නේ තමා විසින්. ඒක අනිවාර්යයෙන්ම යථාර්ථය දැක්කම ජීවිතේ රියැලිටි කියන එක අපි ඉබේම ඒ තමන්ගේ ජීවිතයේ ශ්‍රද්ධාවෙන් බුදුදහමෙන් ගන්නන්නේ ශ්‍රද්ධාව, faithfulness. ඒ ශ්‍රද්ධාවෙන් තමන්ගේ ජීවිතේ ඉතාම හොඳ පරිදි බවට පත් වෙනවා. සත්‍යයෙන් පත් කරගන්නවා. වැරදි දේවල් වලින් මිදලා අධ්‍යාපනය වෙන පැත්තක්, ඒක knowledge දැනුම වෙන පැත්තක්. එතකොට spiritual development කියන ආධ්‍යාත්මික දියුණුව කියන තව පැත්තක්. ඒ දෙපැත්තම හොඳට සමගාමීව තමන්ගේ ජීවිතේ ශක්තිමත් කරගන්න පුළුවන් නම් මේ දෙපැත්තෙන් මම හිතන්නේ එයා ඉතින් හොඳම සංවර වෙච්ච කෙනෙක් ඒ සඳහා බුදුදහම ගන්නවා තියෙනවා භාවනාව නේද? ඒ ගොඩාක් විතර මේ ලයිව් කියනකට ඉන්නේ. ඒ භාවනාව කියන එක ඉතාම වැදගත් වෙනවා. ඒක පැත්තකින් suppression of defiled thoughts. පිළිතු සිතිවිලි යටපත් කරගෙන භාවනාවට අපි කියනවා සමත භාවනාව. ඊළඟට development of insight, විදර්ශනා ප්‍රඥාව. Realizing that all the phenomenal happenings in our life as well as in the external world imperfect, sorrowfulness, and insubstantial, or soulless. අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා අපි ඕනම දෙයක් පිළිබඳව තේරුම් ගත්තාම අපි කවදාවත් වැරදි දේවල් කරන්න පෙළඹෙන්නේ නැහැ. සදාකාලිකව ජීවත් වෙන්න බෑ. අපි ටික කාලයක් ජීවත් වෙන්නේ. නමුත් ඒ ටික කාලයක් ජීවත් වෙනකොට අපිට පුළුවන්කම ලැබෙනවා අපි ජීවිතයේ යථාර්ථය ඉතාම ලේසියෙන් තේරුම් ගන්න. because it is rapidly changing. දැන් බුදුදහමේ ගන්නෝනේ පංචස්කන්ධය කියලා. ඒ පංචස්කන්ධය දිහා අපි බලාගෙන ඉන්නකොට wisely බොහොම ඥානවන්ත විදියට අපිට තේරෙනවා ඒක බොහොම ඉක්මනින් වෙනස් වෙනවා. වෙනස් වෙනකොට අපිම ගැන හිතලා බලනකොට අපිට මොකද? ඒකට මෙන්න මේ කියන අවබෝධය තිබෙන්න ඒ පුදුල විශේෂයෙන්ම හරිම සතුටුපත් වෙන තරුණාය ඇත්තම මේ වගේ අදහස් වලට ගරු කිරීම සම්බන්ධයි. මම කෙටියෙන් මේ කිව්වේ බොහොම ස්තුතියි අපේ හාමුදුරුවනේ. මම කැමතියි අපේ මෞලවිතුමා දිහාට යොමු වෙන්න. අපිට මම අපේ හාමුදුරුවන්ගෙන් අහ ප්‍රශ්නයටම වහන්සේගෙන් පිළිතුරක් ලබා ගන්න කැමතියි. අල්හම්දුලිල්ලාහි වකෆා والصلاة والسلام على عباده الذين اصطفى أما بعد ربي زدني علما رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي صدق الله مولانا العظيم. ගරුතර සම්දරත්නින්ද කතෝලික පියතුමාගෙන් හින්දු ආගමික පූජක කුරුකල් තුමාණන්ගෙන්ද මේ තරුණ දරුවන්ගෙන්ද අවසරයි. ඊටමත් වටිනා වැඩසටහනක්. හදවත සම්බන්ධව මේ හදවතට නිරෝගීභාවය දහම තුලින් ලබා දෙන්න පුළුවන්ද කියන පණිවිඩය එක්මුතුව සමාජගත කිරීම. දැන් මම දවස් 2-3කට කලින් වැඩසටහනකට සහභාගී වුණ ඒ අවස්ථාවේ කිව් දෙයක් තමයි වෙන රටවල් වල ආගමික නායකයෝ එක්තැන එක්රැස් වීම කියන එක තහනම්. නමුත් අප මාතෘ භූමිය තුල එහෙම නැහැ. සියලු දෙනා එක්මුතුව එක්සිතුව හොඳ දේ සමාජගත කරන්න පුළුවන්, පණිවිඩය නිසි ආකාරයෙන් ලබා දෙන්න පුළුවන්.
එවැනි වැඩසටහනක් මේක. මා ප්‍රථමයෙන් මේ වැඩසටහන සූදානම් කළ ඔබතුමන්ලට දේව ආශිර්වාදය ලැබෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අධ්‍යාපනික කටයුතු නිසි ආකාරව ධෛර්යමත්ව කරගෙන යාමට අවශ්‍ය මග දෙවියන් වහන්සේගේ ආශිර්වාදය තුලින් ලැබෙන්න ඕනේ. රටට වැඩදායි ඵලදායි පරපුරක් හැටියට ඔබතුමන්ලාපත් වෙන්න ඕනේ කියලා මම ප්‍රාර්ථනා කරනවා. බොහොම හොඳයි. අපේ නායක හම්දුරන් වහන්සේ මේ සම්බන්ධව පැහැදිලි භාවයක් ඇති කරා. මම දැන් දහම තුලින් ඉස්ලාම් දහමට අනුව නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් කියන්නේ දේව දූතෙක්. දෙවියන් වහන්සේ එතුමාණන්ව මේ පොළොව මත සත්‍ය වටහා දීමට නබිත්වය ලබා දුන් ඒ මොහොතේ එහි ජීවත් වෙච්ච සියලු පිරිස් සතුන්ගේ ගති ලක්ෂණ Taman තුල ඇති කරගෙන රූපින් මිනිස්සු වගේ හිටියේ. නමුත් ඇයිලා මනුස්සත්වයේ නැහැ. සතුන්ගේ ගති ලක්ෂණ කියනවා නම් කොහොමද ගැබිනි මාතාවක් යනකොට මේ වගේ දේවල් සිද්ධ වෙලත් නැතුව ඇති. ඒ කාලේ සිද්ධ වුණු දේවල් යනකොට කතා කරනවා මේ මවගේ ගර්භාෂයේ ඉන්නේ පිරිමි දරුවා. තව අනිත් කෙනා කියයි නෑ ගැහණු දරුවා. මේ දෙගොල්ලා එතන කතා කරලා ඉන්පස්සේ නෑ මේක මෙතනම බලමු කියලා පියක් අරගෙන කපලා ඒ දරුවාව එළියට අරන් බලන කාලයක්. පුතාට තාත්තා මරණ තටාක ඉන්නකොට කියයි මම මෙයාත් එක්ක වෛරයක් මට තියෙනවා. මෙයාව මරලා එයාගේ ඔලු කට්ටේ මත්පැන් පානය කරන්න ඕනේ. මේක තමයි ඔබට මම ලබා දෙන දේ. එහෙම ජීවත් වුණ ඒ අය අතර නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ව දේව දූතයෙකු හැටියට තෝරා අරගෙන මොහුන්ව හදන්න මොහුන්ට යහමඟ කියා දෙන්න කියා ඒ කටයුතු බාර දුන් ඒ මොහොතේ නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ඔවුන්ගේ වැරදි වලට අත තියන්න කියලා. මෙහෙම කරන්න එපා මෙහෙම කරන්න එපා. එහෙම කිව්වොත් ඔහුගේ වචන වලට ගරුත්වයක් ලැබෙන්නේ නැහැ. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් බැලුවා මේ වැරදි වලට හේතුව හදවත නරක වෙලා තියෙනවා. නබි වදනා කියනවා අලා ව ඉන්න ෆිල් ජසදි මුද්ගතන් ඉදා සලුහත් සලුහල් ජසදු කුල්ලුහු ව ඉදා ෆසදත් ෆසදල් ජසදු කුල්ලුහු අලා වහියල් ඛල්බ්. නබි වරයාණන් කියන දෙයක් තමයි ශරීරයේ එක් අවයවයක් ප්‍රධාන කොටසක් තියෙනවා මස් කුට්ටියක්. ඒ මස් කුට්ටිය හොඳ වුණොත් ඔහුගේ ශරීරයෙන් පිටත් වන සියලු ක්‍රියාවන් හොඳ ක්‍රියාවන් වේ. කුසල්. දෙස් වලින් හොඳ දේ බලයි. දෙයත් වලින් හොඳ දේ කරයි. හොඳ සිතුවිලි. දෙපාදයේ හොඳ දේවලට යොමු කරයි. මේ වගේ ඔහුගේ ශරීරයෙන් පිටත් වන සියලු දේ හොඳ දේවල් වේ. ඒ මස් කුට්ටිය නරක් වුණා නම් ඒ මස් කුට්ටිය නරක් වුණොත් ඔහුගෙන් පිටත් වන සියලු දේ පාප ක්‍රියාවන් අකුසල් බවට පත් වෙයි. ඒ මස් කුට්ටිය තමා හදවත යනුවෙන් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් අපට කියා දී තිබෙනවා. ඒ හදවත හදන්න පටන් ගත්තා. ඒ හදවත හැදුනයින් පස්සේ ඒ අයම වැරදි ක්‍රියාවන් වැරදි කියලා හඳුනා නොගෙන කටයුතු කරපු ඒ අය සතුන්ගේ ගති ලක්ෂණ තමා මොහුන් තුල තියෙන්නේ කියලා කතා කරපු කවුරුත් තමාගේ පාලනය යටතට ගේන්න බැහැයි කියලා කතා වුණු ඒ අය ඉන්පස්සේ කොයිතරම් උතුම් ගෞරව තැනකට ආවනම් නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ව කියනවා අස්-සහාබි කන් නුජූම් මගේ මිත්‍රයන් අහසේ බබලන තාරකාවන් හැටියට බැබලෙන්න පටන් ගත්තා. සියලු පාප ක්‍රියාන් අත්හැර දැම්මා. දෙවියන් වහන්සේගේ ආශිර්වාදයේ වෙනුවෙන් තමයි අප ජීවත් වෙන්න ඕනේ. මට අරමුණක් තිබුණා මේ ජීවිතේට. ඒ ජීවිතය දෙවියන් වහන්සේ වෙනුවෙන් ගත කළ යුතුයි. මේ ජීවිතයේ මරණයක් තියෙනවා. මරණයෙන් පස්සේ තිබෙනා වූ ජීවිතයට මරණයක් නැහැ. ඒ පරලෝ ජීවිතය මට ජයග්‍රහණී තැනකට ගෙන යාම සඳහා තමයි මට මේ අවස්ථාව ලබා දීලා තියෙන්නේ. එම නිසා මා පුළුවන් තරම් කුසල් කරන්න ඕනේ, හොඳ දේ කරන්න ඕනේ කියලා ඔවුන්ව හදාගත්තා. එතකොට හැදෙන්න හේතුව දහම තුලින් හදවත හදන්න හදවතට දුන්න ඒ පණිවිඩය ඔවුන් ගැඹුරින්ම ඒක ලබාගත්තු හින්දා තමයි හැදුනේ. එතකොට දෙවියන් වහන්සේ කතා කරනකොට කියන දෙයක් තමයි නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් දිහා බලලා කියනවා අලා බිදික්රිල්ලාහි තතුමයිනුල් කුලූබ්. නබිවරයාණනි අවබෝධ කරගන්න දෙවියන් වහන්සේ
සම්බන්ධ සිතුවිලි ඇතිවන සත්ක්‍රියාවන් වල ඔබතුමන්ලාව යොදවා ගන්න. දේව මෙහෙයන් වල යොදවනකොට ඒ දේව මෙහෙයන් තුලින් දෙවියන් වහන්සේ සිහිපත් විය යුතුයි. එවැනි දේවල ඔබතුමන්ලාව යොමු කරනකොට හදවතට සහනයක් ලැබෙනවා. තතුපයින්නුල් කුලූබ්. හදවත් වලට සහනය ලබා ගන්න පුළුවන්. ඒතර දෙවියන් වහන්සේ කොච්චර ලස්සනට කියනවාද? දැන් අද ඇවිල්ලා මානසික පීඩාවටපත් වෙලා. හේතුව මොනවාද? වැරදි සිතුවිලි, ඕන නැති ප්‍රශ්න, වෛරය, ක්‍රෝධය, මොගින් කොහොමද මම පරිගන්නේ? එතකොට මේ වගේ සිතුවිලි මනස තුල තියෙන හින්දා මානසිකව අපි ලෙඩ වෙනවා. මානසිකව ලෙඩ වෙනකොට තමයි මනස නරක වෙනකොට තමයි ඕන නැති ලෙඩ අපිට සුගර් කියන්න පුළුවන්. නැත්තම් තව තියෙන ලෙඩවල් මානසිකව වැටෙනවා කියලා කියන්නේ නින්ද නැහැ. හේතුව මොනවාද? මේ වගේ දේවල් හදවත් තුලට දාගෙන. ඒතකොට දේව විශ්වාසය, දෙවියන් වහන්සේ කෙරෙහි විශ්වාසය ඇති කරගෙන දේව මෙහෙයන් වල අපිව යොමු කරනකොට අනිවාර්යෙන්ම දෙවියන් වහන්සේගේ ආශිර්වාදය තුලින් හදවත් පිරිසිදු වෙයි. හදවත් පිරිසිදු වුණා නම් නිරෝගී භාවය අපිට ලැබෙයි. අපි කවුරුත් ඒක පරීක්ෂා කරලා බලන්න පුළුවන්. මෙතනින් අයටත් පුළුවන් ඒක පරීක්ෂා කරලා බලන්න. මගේ හදවතේ කාගෙනවත් කිලිටු චේතනාවක් නැත්නම් කාගෙනවත් මොහු මෙහෙමයි එහෙමයි කියලා සිතන සිතුවිල්ලක් නැත්තම්, වැරදි විදිහට හිතන් නැත්තම්, වෛරය බදින් නැත්තම් අපි නිරෝගී භාවයෙන් ඉන්නවා. එවැනි නිරෝගී භාවී තත්ත්වයක් කුසල් වලටම හදවත යොමු කරලා අයහ දේවල් බැහැර කරලා යහපත් දේවල් තන්පත් කරලා හදවත පිරිසිදුව තබා ගමු. ඒක දහම තුලින් පුළුවන් කියන පණිවිඩය මේ මොහොතේ ඉස්ලාම් දහමට අනුව ඔබලාටම කියා දෙන්න. ඔබ ස්තුතියි මෞලවිතුමා. මම යොමු වෙන කැමති අපේ පියතුමන් දිහාවට එම ප්‍රශ්නයමයි කතෝලික දහමෙන් අපිට ඔබතුමාට ලබා දෙන්න පුළුවන් පිළිතුර. අපි හැමෝම කැමති අපේ ශරීරය සෞඛ්‍ය සම්පන්න තියාගන්නනේ. ඉතින් ඒ සඳහා අපි කරන්න පුළුවන් සෑම දෙයක්ම කරනවා. ව්‍යායාම කරනවා, විශේෂයෙන් පෝෂ්‍යදායක ආහාර වේලක් අනුභව කරනවා. ඒ වගේම යහපත් ශරීර සෞඛ්‍ය පුරුදු අපි ඇති කරගන්නවා. ඉතින් මේ සෑම දෙයක්ම කරන්න අපි උනන්දු වෙනවා. නමුත් කී දෙනාද අපේ මානසික සෞඛ්‍ය වර්ධනය කරගන්න උත්සාහ කරන්න කියලා අපි කල්පනා කරලා බැලුවොත් ඒ දේ කරන ප්‍රමාණය ගොඩාක් අඩුයි. ඒකත් එයාලට වෙලාවක් නැහැ ඒ සඳහා තමන්ගේ වෙලාව කැප කරන්නට. පුළුවන් තරම් සල්ලි හම්බ කරන්නට ඒගොල්ලෝ නිතරම උත්සාහ කරන ඉගෙන ගන්න සල්ලි හම්බ කරන. නමුත් තමන්ගේ මනස ධනාත්මකව සිතන්නටත් ඒ සඳහා තමන්ගේ මනස හරියාකාර රැගෙන යන්නටත් හරි මාර්ගයකට රැගෙන යන්නට ඕන්ට වෙලාවක් නැහැ. ඉතින් ඒ සඳහා තමයි මේ කතෝලික දහම තුල පුළුවන් තරම් ඔවුන්ව අවදිමත් කරන්න. ඉතින් ඒ සඳහා අපේ ශාස්ත්‍රඥ ජේසුස් වහන්සේ උන්වහන්සේ අපට කලින් ඒ සම්බන්ධයෙන් උන්වහන්සේගේ ජීවිතය තුළ අපට ඒ සෑම දෙයක්ම කියලා දීලා උන්වහන්සේව අනුගමනය කිරීම තුළින් අපේ මනස හරියාකාරව පවත්වාගෙන යාමට හැකි බව උන්වහන්සේගේ ධර්මයෙන් අපට කියා දුන්නා. අපේ ධර්මයේ තියෙන ප්‍රධානම સિદ્ધාන්ත දෙකක් තමයි නුඹේ අසල්වැසියට ප්‍රේම කරන්න. ඒක ප්‍රධාන સિદ્ધාන්ත. දෙක සමාව දෙන්න. මේ સિદ્ધාන්ත දෙක මත තමයි අපේ ධර්ම ගොඩනැගිලා තියෙන්නේ. ඉතින් මේ સિદ્ધාන්ත දෙක තුල ජීවත් වීම තුලින් අදටත් මම සතුටුයි කියන්නේ අපේ ආගම තුල අපි තාමත් අන්‍ය ආගමිකයන් සමග සතුටින් තාමත් ගත කරනවා. ගත කරන්න හේතුව සතුටින් ජීවත් වෙන හේතුව ජේසුස් වහන්සේ අපට දුන්නා වූ ලස්සන පණිවිඩ දෙක. නුඹට ප්‍රේම කරන්නක් මේ නුඹට ආදරය කරනවා වගේම නුඹ අසල්වැසියට ඒ ආකාරයටම ආදරය කරන්නට ඕනේ. ඒ වගේම දෙවෙනි સિદ્ધාන්තය නුඹේ සතුරාට ප්‍රේම කරන්න. නුඹට දුක් පීඩා දෙන සියලුම දෙනා වෙනුවෙන් යාඥා කරන්න. ඉතින් ඒ දහම අපේ කතෝලික ජනතාවගේ සිත් තුළ ලේවල පැලිපදියම් වෙලා තියෙන නිසා තමයි ගිය අවුරුද්දේ වෙච්ච පාස් බෝම ප්‍රාරයෙන් පස්සේ මේ ලංකාවෙම ලේවිලා බඩ පත්තෙන් තිබුණේ මහා ඛේදජනක අවස්ථාවේදී කතෝලිකයන් තුළ තිබුණා මේ සතුරාට ප්‍රේම කිරීම කියන ඒ સિદ્ધාන්තය පදනම් කරගෙන ඔවුන් තුළ තිබුණ හික්මීම තුළ ඔවුන් සියල්ලක්ම දරාගත්තා. කාටවත් අත තියන්න ගියේ නැහැ. සියල්ලක්ම සබාදාමට බාර දුන්නා. දෙවන් වහන්සේට බාර දුන්නා. ඔබ වහන්සේ කැමැත්ත ඉෂ්ට කරන්න.
මේක උනේ කියලා අපි දන්නේ නැහැ. ඔබ වහන්සේ සියල්ලම දන්නවා කියන දෙවියන් වහන්සේට සියල්ල බාර දීලා වුන් සියල්ලක්ම තැන්පත් කරගත්තා. ඒ කියන්නේ මේ ලංකාවම කිසිම කරදරයක් වෙන්නේ නැතුව ලේවිලක් වෙන්න දෙන්නේ නැතුව රටම බේරගත්තා. ඉතින් ඒ තුලින් අපිට පුළුවන් වුණා අපේ ධනාත්මක චින්තනය තුලින් මානසික ධනාත්මක චින්තනය තුලින් රටක් බේරගන්න. ඉතින් ඒකයි අපි තුල තිබිය යුත්තේ. හැම වෙලෙම උත්සාහ කරන්න ඕනේ තමයි යම් කෙනෙක් තමන්ට වැරද්දක් කරා නම් ඔහුට එකට එක්කදීම නෙමෙයි මිනිස්සෙක් තුල තිබිය යුත්තේ. සත්තුන් තුල ඒ වගේ දෙයක් තියෙන්නට පුළුවන්. නමුත් මිනිස්සෙක් කියන්නේ දෙවියන් වහන්සේ මේ ලෝකෙ මැව්වට පස්සේ මේ ලෝකයේ මුළුමනින්ම පවරා දෙන මිනිස්සයා. මිනිස්සයා මාන්නේ අන්තිමට කරන ඔබට මේ මුළු ලෝකෙම ඇති. ඒ නිසා මේ මුළු ලෝකය රැකබලා ගන්න, වැඩි වර්ධනය කරන්න, පොළොව පුරා යටත් කරගන්න කියන. ඉතින් මේ දෙවියන් වහන්සේ උන්වහන්සේ වගකීම පවරන්නේ මිනිස්සයාට. ඒ මිනිස්සයාට තියෙන විශ්වාසය මත. ඉතින් මේ විශ්වාසය පදනම් කරගෙන තමයි මේ මුළු ලෝකෙම දැනටත් උන්වහන්සේ මත ජීවත් වෙන්න. ඉතින් ඒ වගේම තමයි අපේ ආගම තුළ දසපන්ති කියලා 50,000ක් තියෙනවා. මේ 50,000 අපිට උන්වහන්සේ විශේෂයෙන් කියලා තියෙනවා මේ 50,000 අනුගමනය කිරීම තුළින් අපේ මනස වැඩි වර්ධනය කරගන්නටත් පුළුවන්. ඒ තුලින් ලස්සන ජීවිත ගත කරන්න පුළුවන් කියලා. ඉතින් ඒ වගේ ආගම තුලින් අනිත් ආගම් තුලින් විතරම අපිට කියලා දෙන්නේ තමන්ගේ අසල්වාසීන ප්‍රේම කරන්න. ප්‍රේම කිරීම තමයි මත තමයි හැම ආගමක්ම ගොඩනැගලා තියෙන්නේ. ඉතින් දැන් කාලේ ගොඩක් දෙනෙක් මේ ප්‍රේමේ නැමැති පදනමෙන් ඈත් වෙලා තමන්ගේ සුඛ විවරණය සඳහා විවිධ දේවල් කරන්න උත්සාහ කරනවා. තමන්ගේ ආත්මාර්ථකාමීත්වය බුදුන්පත් කරගෙන තමන් පමණයි ජීවත් වෙන්න ඕනේ. මගේ පවුල විතරයි ජීවත් වෙන්න ඕනේ. මගේ දොර විතරයි මේ ඉගෙන ගන්නට ඕනේ. මගේ දොර විතරයි මේ තනතුරට යන්නට ඕනේ. ඔන්න ඒ වගේ තමයි පවුල්. ඒ කියන්නේ ආත්මාර්ථකාමී ජීවිත ගත කරන ගොඩක් පවුල් දැන් සූදානම් වෙලා. ඒ කියන්නේ එයාගේ ජීවිත ගොඩක් මානසික වැටිලා. කැමති නැහැ තවත් ළමෙක් ඉදිරියට යනවා දකින්නට. එයාලා පුළුවන් තරම් උත්සාහ කරනවා පුතේ ඔයා මේ දරුවට වැඩිය ඔයා තව ලකුණක් වැඩිපුර ගන්නට ඕනේ. නම් ගත්තොත් ඔයාලට මම ස්මාර්ට් ෆෝන් එකක් කරන් දෙනවා. iPhone එකක් කරන් දෙනවා. ඔන්න ඒ වගේ ළමයාගේ සිත වෙනස් කරන්න උත්සාහ කරන්නේ වෙනත් දේවල් කියලා. තවත් කෙනෙක්ගේ වැරද්දක් පෙන්නලා. ඉතින් ආගමෙන් කරන්නේ ඒ දේ නෙමෙයි. ආගමෙන් කරන්නේ තමාට ප්‍රේම කරනවා වගේම නුඹේ අසල්වැසියන්ට ඒ විදිහටම ප්‍රේම කරන්න. හැමෝම එක හා සමානව සලකන්න. ඒ තුලින් තමයි මේ ලෝකේ ජය ගන්න පුළුවන්. එහෙම නැතිව තව කෙනෙක්ව පාගා දමාගෙන, තව කෙනෙක්ට වෛර කරගෙන, තව කෙනෙක්ගේ පලි අරගෙන කවදාවත් මේ ලෝකේ ජය ගන්න බැරි බව ජේසුස් වහන්සේගේ කුරුස ගසේදීම උන්වහන්සේ අපට මේක ප්‍රාණය පූජා කරන අවස්ථාවේදීම උන්වහන්සේව ඒ මරන්නට තත් කරපු ජනතාවට මොවුන් නොදැන කරන නිසා මොවුන්ට සමාව දෙන්න කියලා තමයි උන්වහන්සේගේ ජීවිත පූජා කළේ. ඒ තුලින් ජීවත් වන කතෝලික අපිට ඒක උතුම් ආදර්ශයක් බඩපත් වුණා. ඒ තුල ජීවත් වන අප හැමෝටම ඒ ලොකු ආදර්ශයක් වෙමින් අප හැමෝටම උන්වහන්සේ දුන්න මේ ලස්සන වරප්‍රසාදන අපි ස්තුති කරනවාගෙම ධනාත්මක හිතන්නට හැමෝම උත්සාහ කරන්නට ඔබ හැමෝටම ආරාධනා කරනවා. මම ස්තුතියි පියතුමනි. මම කැමති අපේ අයියතුමාට එකක් යොමු වෙන්න. එම ප්‍රශ්නය பௌத்த மதகுருகளுக்கும் மற்ற கிறிஸ்தவ மதகுரு இஸ்லாமிய மதகுரு அனைவருக்கும் வணக்கத்தை தெரிவித்துக் கொண்டு இங்கு இருக்கின்ற நிருபர்கள் அனைவருக்கும் இந்த நல்நாளிலே நல்ல ஒரு கேள்வி கேட்டிருக்கின்றார்கள். மன ஆரோக்கியத்துக்கு அடிப்படை காரணம் மனம். மனம் அது செம்மையானால் மந்திரம் அது ஜெபிக்க தேவையில்லைன்னு சொல்கிறாங்க. அதாவது எங்களோட மனதை நாங்கள் எப்பொழுதும் நல்வழியிலே நல்ல சிந்தனையுடன் நல்வழிப்படுத்த வேண்டும். நல்வழியிலே நாங்கள் யோசிக்க வேண்டும். அதாவது நல்ல செயல்கள். இப்போ நாங்கள் பேசும்போது பாசிட்டிவ்னு சொல்லுவாங்க. பாசிட்டிவ்னு சொல்லி சொன்னால் நேர்மறையாக எங்களது சிந்தனை, செயல், நடைமுறை, நாங்கள் பேசுவது நன்மையை செய்ய வேண்டும், நல்லதை சிந்திக்க வேண்டும், நல்லதை கேட்க வேண்டும், நல்லதை நாங்கள் உணர வேண்டும். இந்த அடிப்படை காரணமாக இந்த நாங்கள் நல்லதை சிந்திக்கும்போது எமது மனதில் இருக்கின்ற தேவையில்லாத சிந்தனைகள் அகன்று
எப்போதும் நாம் மனசை நிம்மதியாக வைத்துக்கொள்ள வேண்டும். மனதை நிம்மதியாக வைத்துக்கொள்ள வேண்டும். அந்த மனம் எப்போதும் சாந்தமாக இருக்கும்போது எமது உடல் நிச்சயமாக ஆரோக்கியமாக இருக்கும். அதுக்கு அடிப்படை வந்து உணவு அடிப்படை, காற்று, தண்ணீர். இதை வந்து நாங்கள் உணவு எடுக்கும்போது அந்த காலத்திலே முனிவர்கள் ரிஷிகள் எல்லாரும் உணவை வந்து மருந்தாகத்தான் எடுத்தாங்க. நாங்கள் உயிர் வாழ்வதற்கு உணவு அவசியம். அதை வந்து நாங்கள் மருந்தாக எடுக்க வேண்டும். எங்கள் உடம்பை நாங்கள் நல்ல ஆரோக்கியமாக நல்ல திடமாக வைத்துக்கொள்வதற்கு உணவு பழக்க வழக்கம் ஒரு மிக முக்கியமான ஒரு விஷயம். அதை நாங்கள் அந்த உணவை வந்து எப்படி நாங்கள் எடுக்க வேண்டும் என்று ஒரு முறை இருக்கின்றது. அந்த முறையை நாங்கள் தெரிந்து வைத்து அந்த முறையின்படி நாங்கள் அந்த உணவை அறிந்தினால் நிச்சயமாக எங்களுக்கு அந்த ஆரோக்கியம் கிடைக்கும். அதே மாதிரி நீரும் அப்படித்தான். நீரும் நாங்கள் அருந்துவதற்கு முறைகள் இருக்கின்றது. அந்த முறைகளை நாங்கள் அந்த முறைப்படி நாங்கள் அருந்த வேண்டும். அதே மாதிரி சுவாசம், காற்று, சுவாசத்தை வந்து நாங்கள் முறைப்படுத்த வேண்டும். நாங்கள் சுவாசிக்கிற காற்றை முறைப்படுத்த வேண்டும். அதற்கும் பயிற்சிகள் இருக்கின்றது. அந்த பயிற்சிகளை நாங்கள் கடைப்பிடித்தால் நிச்சயமாக எங்களது உடல் ஆரோக்கியத்தை பேண முடியும். அதே மாதிரி இன்னும் வேறு பயிற்சிகள் இருக்கின்றது. உடலை ஆரோக்கியமாக வைத்துக் கொள்வதற்கு உலக யோகா தினம் என்று அறிவித்திருக்கின்றார்கள். அந்த யோகாவை நாங்கள் செய்யும் பொழுது எங்களால் முடிந்தளவு யோகா சென்டர்லாம் இருக்கின்றது. அங்கே போய் நாங்கள் பயிற்சி எடுக்கலாம். அந்த யோகாவை நாங்கள் கடைப்பிடிக்கும் போது நிச்சயமாக எங்களுக்கு மனசாந்தி ஏற்படுகிறது, மனதிலே மகிழ்ச்சி ஏற்படுகிறது, உடல் ஆரோக்கியம் நிச்சயமாக அந்த யோகா மூலம் கிடைக்கின்றது. உடலுக்கு ஆரோக்கியம். மற்றது முக்கியமாக வந்து சிந்தனை, செயல், நன்மையை பேசு, நன்மையை கேள், நன்மையாய் பார்வை, நல்ல பார்வையாக இருக்க வேண்டும். தேவையில்லாத விஷயங்களில் நாம் எப்போதுமே மௌனமாக இருக்க வேண்டும். மௌனத்தை மௌன விரதம்னு சொல்லி அந்த காலத்தில் இருந்தாங்க. மௌனத்தை கடைப்பிடிக்க வேண்டும். கூடுதலாக நல்ல விஷயத்தை பேச வேண்டும், நல்ல விஷயத்தை கேட்க வேண்டும், நல்ல விஷயத்தை பார்க்க வேண்டும். அப்போ எங்களது மனமும் நல்லதாக இருக்கும். நல்லதாக இருக்கும்போது நிச்சயமாக எங்களது உடம்பு நல்ல விஷயத்தை, ஆரோக்கியத்தை நிச்சயமாக அடையும். உடம்பு ஆரோக்கியமாக இருந்தால் நிச்சயமாக எங்கள் வாழ்க்கை சிறப்பாக, நாங்கள் என்ன முயற்சி எடுக்கிறோமோ அந்த முயற்சி எல்லாமே எங்களுக்கு வெற்றிகரமாக அமையும். நாங்கள் என்னத்தை சிந்திக்கின்றோமோ, என்னத்துக்காக முயற்சி எடுக்கின்றோமோ அத்தனையும் எங்களுக்கு கைமேல் பலனாக கிடைக்கும். எங்களது மனம் வந்து எப்போதுமே மகிழ்ச்சியாக இருக்க வேண்டும். மனதை ஆனந்தமாக வைத்துக்கொள்ள வேண்டும். அதே மாதிரி எங்களது புத்தியை வந்து நல்ல விஷயத்துக்காக சிந்திக்க வேண்டும். நல்லதை சிந்திக்க வேண்டும். நல்லதை சிந்திக்கும் போது, நல்லதை நாங்கள் பார்க்கும்போது எங்களது புத்தி வந்து, அறிவில் வந்து அந்த நல்ல சிந்தனை இருக்கின்றது. அந்த சிந்தனை வந்து, அந்த புத்தி வந்து மனதிலே பதிந்து, மனது வந்து எப்போதுமே ஆனந்தமாக இருக்கும்போது நிச்சயமாக ஆரோக்கியம் எங்களுக்கு கிடைக்கின்றது. அப்பொழுது நாங்கள் நிச்சயமாக நாங்கள் நினைக்கின்ற எதுவுமே எங்களுக்கு கைகூடும். நான் எப்போதுமே நேர்மறையாக இருக்க வேண்டும். நேர்மறையான செய்கைகள், நேர்மறையான பேச்சுக்கள், நாங்கள் யோசிக்கிறது எல்லாமே நேர்மறையாக இருக்கணும். அதாவது பாசிட்டிவாக இருந்தால் நிச்சயமாக எங்களது மனம், உடல் வந்து
அதுக்கு வந்து இந்த பிரபஞ்சம் வந்து எங்களுக்கு இப்போ நாங்கள் நேர்மையாக யோசிக்கும் போது, நல்ல விஷயத்தை யோசிக்கும் போது, நல்ல விஷயத்தை பேசும்போது இந்த பிரபஞ்ச சக்திகள் வந்து எங்களுக்கு துணையாக இருக்கும். அந்த பிரபஞ்ச சக்திகள்னு சொன்னால் 5 பூதங்கள், 5 பூதங்கள், நிலம், நீர், காற்று, ஆகாசம் என்று சொல்கிற அக்னி, நெருப்பு என்று சொல்லுகின்ற இந்த 5 பூதங்களும் எங்களுக்கு உறுதுணையாக இருக்கும். இந்த பிரபஞ்ச சக்தி தான் எங்களை நாங்கள் நல்வழிப்படுத்தும் போது, எங்களை சிந்தனைகளை நல்வழிப்படுத்தும் போது இந்த பிரபஞ்ச சக்திகள் வந்து எங்களுக்கு உறுதுணையாக இருக்கும். அதாவது அந்த பிரபஞ்ச சக்தி மூலமாக நாங்கள் பிராணசக்தியை, அந்த பிரபஞ்சத்திலிருந்து பிராணசக்தி எங்களுக்கு கிடைக்கின்றது. அந்த பிராணசக்தி வந்து எங்களது மனதில், உடம்பில் இருக்கும்போது உடம்பு வந்து தானாகவே சிறப்பான ஆரோக்கியமாக இருக்கும். அந்த பிராணசக்தி எங்கள் உடம்பில் நிறைஞ்சிருக்கும் போது அது எங்களுக்கு நிச்சயமாக உடம்பிலே ஆரோக்கியத்தை கொடுக்கும். உடம்பு ஆரோக்கியமாக இருக்கும்போது நிச்சயமாக எங்களுக்கு நல்ல சிந்தனை, நாங்கள் நினைக்கிற எல்லாமே சக்ஸஸாக முடியும். ஆக நாங்கள் இந்த அடிப்படை விஷயங்களை நாங்கள் பார்த்து கொள்ள வேண்டும். அது நாங்கள் கடைப்பிடிப்பதன் மூலமாக நிச்சயமாக ஆரோக்கியமாக வாழ முடியும். நாமளும் ஆரோக்கியமாக வாழ முடியும். எங்களது குடும்பத்தையும் எங்களை சூழ உள்ளவர்களையும் ஆரோக்கியமாக வைத்துக்கொள்ள முடியும், ஆனந்தமாக வைத்துக்கொள்ள முடியும், மகிழ்ச்சியாக வைத்துக்கொள்ள முடியும், ஒற்றுமையாக வைத்துக்கொள்ள முடியும். எங்களை சார்ந்தவர்கள் கூட அந்த சக்தி, நாங்கள் ஆரோக்கியமாக இருக்கும்போது எங்கள் குடும்பத்தார்கள், எங்களது சூழ உள்ளவர்கள் எல்லோரையும் நாங்கள் ஆனந்தமாக மகிழ்ச்சியாக வைத்துக்கொள்ள முடியும். මුලින්ම සමාවෙන්න ඕනේ මේ වටපිටාවේ තියෙන ශබ්දවලට මේ අපේ තිබ්බ අවස්ථාවත් එක්ක අපිට ගන්න පුළුවන් වෙන මෙහෙමයි. ඊළඟ ප්‍රශ්නය අපේ හැමදෙරනේ ඔබතුමන් වෙත. බුදුදහමේ සඳහන් කරනවා කෙනෙකුගේ සිත සියල්ලට මුල් වන බව සහ සිතුවිලි අපගේ යථාර්ථය නිර්මාණය කරන බව. ස්වාමීන් වහන්සේගෙන් අපි දැනගන්න කැමතියි යහපත් මානසික සෞඛ්‍යයකට බුදුදහමෙන් ලබා දෙන ප්‍රවේශය කුමක්ද? සිත සහ සිතුවිලි අනිකන් කයත් එක්ක බද්ධ නේද? අපි සාමාන්‍යයෙන් නිරෝගී ශරීරයක් තුළ නිරෝගී මනස හැදෙනවා කියලා අපි අහලා තියෙනවා. නූතන මෙඩිකල් සයන්ස් එකේ එතන තියෙන හෙල්දි මයින්ඩ් ඉන් හෙල්දි බොඩි කියලා. ඒකෙන් අපිට බුදුදහම ගන්න කියන්න පුළුවන් ඉන්නේ හෙල්දි බොඩි ඉන් හෙල්දි මයින්ඩ්. නිරෝගී මනසක් තියෙනවා නම් නිරෝගී ශරීරය. ඉතින් ඒකෙන්දී මුල් තැන දෙන්නේ හිතට. හිත ආසිත සිටිවිලි. ඒවා ස්වාභාවික විදිහට හැසිරෙනවා. දැන් අපි උපදිනකොටම අපිට හොඳට තේරුම් ගන්න පුළුවන්කම ලැබෙනවා. පෙර ජීවිතවල ඉඳලාම සකස් කරගෙන ආපු හිතක් අපිට තියෙනවා. සමහරවිට සිදුවිලි බොහොම කිලිටුයි. කිලිටු වුණාට සමහර ඒවා බොහොම පිළිසිදුයි. හැබැයි අපි ඉපදුච්ච ගමන්ම හිත බොහොම රේඩියන්ට්, බොහොම ප්‍රභාස්වරයි, බොහොම පැහැපත්. හැබැයි ඉතින් ඒකට මොකද වෙන්නේ? ඒක හුඟක් දුරට ආගන්තුක වශයෙන් එන සමහර කිලිටු සිදුවිලි වලින් දූෂණය වෙනවා. ඉතින් බුදුදහමේ උගන්වලා තියෙන්නේ ඒ සිත කිලිටු වෙන්නේ ඉඩ නොදී පවත්වන. ඒකට කිලිටු වෙන්නේ ඉඩ නොදී පවත්වගෙන යෑමට අපි කල යුතු වන්නේ යහපත් සිතුවිලි මොනවාද, අයහපත් සිතුවිලි මොනවාද කියන එක තෝරා බේරා ගැනීම. ඒකට යහපත් සිතුවිලි වලට අපි කියන කුසල් සිතුවිලි කියලා. මම හිතන්නේ අපේ මවිලවිතුමත් කුසල් කියන වචන පාවිච්චි කළා. මම හිතන්නේ බුදුදහමේ වඩා පාවිච්චි කරනවා. ඒ කුසල් සිතුවිලි හිත තුළ වැඩිපුර ප්‍රමාණයක් තිබේ නම් මම හිතන්නේ හිත පිරිසිදුයි කියලා අපි කියනවා. ගුණාත්මක වශයෙන්. ඒකට අපේ ප්‍රමාණය නම් කොච්චරද කියලා හොයන්න බෑ. ඉතින් අකුසල් සිතුවිලි තිබේ නම් ඒ අකුසල් සිතුවිලි හොඳට ආත්ම පරීක්ෂණය. අපි තමන්ගේ ජීවිතේ තමන්ගේ මනස තුළ තැන්පත් වෙලා තියෙන සිතුවිලි පරීක්ෂණයකට ලක් කරන්න එපා. මම හිතන්නේ නූතන මනෝවිද්‍යාවෙත් බෞද්ධ මනෝවිද්‍යාවෙත් දෙකේම උගන්වන දෙයක් තමයි ඉන්ට්‍රොස්පෙක්ෂන්.
බුද්ධ ධර්ම කියන්නේ ඉන්ට්‍රොස්පෙක්ටිව් සයිකොලොජි එක. විතරම තමන්ගේ හිත පිළිබඳ නිරන්තරව අපි නිරීක්ෂණය කරනවා. ඒක නිරීක්ෂණය කරනකොට භාවනාව හැටියට මම හිතන දවසට විනාඩි 10ක් 15ක් අපි තෝරගෙන කොහොම විවේක මනසකින්තව ඒ සිත ස්වාභාවික විදිහට හැසිරෙනවා. ඒ ස්වාභාවික විදිහට හැසිරෙනම අර ආගන්තුක වශයෙන් එන කිලුට සිතිවිලි වලට ඉඩ තිබේ නම් අපි ඒ කිලුට සිතිවිලි වීර්ය වඩනවා. මේ වීර්ය වඩනවා කියන්නේ එෆර්ට් කියලා අපි කියන්නේ නේද? ඒ කිලුට සිතිවිලි වලින් අපිට වද දෙනවා. අපිට පිළිහැර කරනවා. ඒ වද දෙන පිළිහැර කරන කිලුට සිතිවිලි වාතරණ අපි බැහැර කරනවා. ඒ වගේම පිරිසුදු සිතුවිලි තිබේ නම් ඒ පිරිසුදු සිතුවිලි වැඩි දියුණු කරා. ඒ සඳහා අපිට භාවනාමය මාර්ගයක් අපිට බුදුරජාණන් වහන්සේ දේශනා කළා තිබෙනවා. ඒ වගේම අකුසල් සිතුවිලි දැන් තැම්පත් වෙලා තිබෙනවා නම් අපි ඒවා පළවා අනාගතේ එන්න තියෙන අකුසල් සිතුවිලි තිබේ නම් අනාගතේ දැකලා අපි බොහෝ දුරට කල්පනා කරනවා මෙන්න මේ වගේ අකුසල් සිතුවිලි මගේ හිතට නොඒවා. ඒක ප්‍රාර්ථනාවක් කළාට වැඩක් නෑ. ඒක සඳහා අපි කටයුතු කරන්න ඕනේ. ඒකට අපි කියනවා සතර සම්‍යක් ප්‍රදාන වීර්ය කියලා. එතකොට ඒ හිත සහ සිතුවිලි පරිශත් කරන ක්‍රමයක් තියෙනවා. එකක් තමයි ඕනෑම සිතුවිල්ල කොන්ෂස් කියලා අපි කියනවා. අපි හැම මිනිසෙකුටම ප්‍රදේශාක්ෂයක් තියෙනවා. අපි මොන දේවල් සිද්ධ කළත් වචනයෙන් ව්‍යාපාරකම් වලින් සිතුවිලි වලින් ඇත්තම අපේ හදවතට එකඟ නැත්තම් අපි සිතුවිලි දැක ගන්නවා. හදවතට එකඟ නම් ඕනෑම සිතුවිල්ලක් ඇත්තම මෙන්න මේ සිතුවිල්ල කරා මම මෙන්න මේ වැඩේ කරන්න යනවා. මෙන්න මේ වචනේ මම පාවිච්චි කරන්න යනවා කියලා මම හිතන්නේ ඒ පුජ්‍යලයට ඒ සිතුවිලි රඳවා තබා ගන්න පුළුවන්. හිත තුළ. ඒ වගේම ඕනෑම සිතුවිල්ලක් සමහරවිට කරන්න ක්‍රියාත්මක කරන්න කලින් අපි කල්පනා කරනවා. මෙන්න මේ සිතුවිල්ල ක්‍රියාත්මක කරනකොට මෙන්න මේ යහපත් ප්‍රතිඵලය ලැබෙනවා. මෙන්න මේ අයහපත් ප්‍රතිඵලය ලැබෙනවා. ඒ නිසා යහපත් ප්‍රතිඵල ලබා දෙන සිතුවිලි අපි ක්‍රියාත්මක කරනවා. අයහපත් ප්‍රතිඵල ලබා දෙන සිතුවිලි අපි ක්‍රියාත්මක කරන්නේ නැහැ. ඒක මොකක්ද අපිට ඕනේ කරන්නේ? අපිට හොඳට තේරෙනවා ඕනෑම කෙනෙකුට තේරෙනවා මයින්ඩ්ෆුල්නස් සති සම්පදාය. ඕම් සීල් කල්පනාවෙන් අපි ජීවිතය අපි හසුරුවනවා. එතකොට අපි හොඳට අනාගතයේ දකින්න මෙන්න මේ සිතුවිලි ක්‍රියාත්මක කළොත් මට හොඳ ප්‍රතිඵල ලැබෙනවා. මෙන්න මේ සිතුවිලි ක්‍රියාත්මක කළොත් මට නරක ප්‍රතිඵල ලැබෙනවා. අපි කවුරුත් අත්දකින්න කැමති නෑ නරක ප්‍රතිඵල ලබන්න. සමහර වෙලාවට බැරි වෙලාවත් අපේ ප්‍රමාද දෝෂ සිද්ධ වෙනවා නේද? දැන් නිග්ලිජන්ස් කියන ඒවා ඒ ප්‍රමාද දෝෂ ඇති වුණාම සමහර වෙලාවට අපි දන්නේ නැතුව අර අපේ ගුරුත්වතුමා අපේ මොකද මොකී ආකාරයට බාහිර ලෝකයේ සමහර අපව තල්ලු කරනවානේ නරකට. ඒ වගේ සිතුවිල්ලක් එහෙම හිතට ඇවිල්ලා ඒක ක්‍රියාත්මක කරන්න යනකොට මැදදි තේරෙනවා. අතරමඟදී තේරෙනවා මෙන්න මේ සිතුවිල්ල මම නොදැන ක්‍රියාත්මක කළා. හැබැයි ඉතින් යාට සම්මා දිට්ඨිය නිවැරදි දැක්මක් ඇතුව ඒ ක්‍රියාත්මක වෙමින් පවතින සිතුවිලි නරක සිතුවිලි වලින් ක්‍රියා කරන කටයුත්ත අපි නොකරනවා. කොච්චර පාඩුවක් සිද්ධ වුණත් අපි නැති. දැන් සමහර ලාවට අවසානයේදීත් අපට තේරෙන වෙලාවල් තියෙනවා නේද? මාතාම නරක ප්‍රතිඵල අපට ලැබුණාම අපි ආපස්සට හැරිලා බලනකොට අනේ මේ වැඩේ නොකළා නම් කොච්චර හොඳද කියලා තමයි හිතෙනවා. ඒකට එතෙන්දිවත් අපි තේරුම් ගන්නවා නැවත නැවත මේ වගේ අකුසල් සිතුවිලි මුල් කරගත්ත වැඩ මම කරන්නේ නැහැ කියලා. ඒක අපි කියනවා ආත්මමය පරීක්ෂණ. ඉන්ට්‍රොස්පෙක්ෂන් කියලා කියනවා. ඒකට ඒ විදිහට ජීවිතයක් හසුරුවන පුද්ගලයෙකුට අනිවාර්යයෙන්ම කාර්යවත් ස්ටිමියුලේෂන් එකක් උත්තේජනයක් අපිට ලැබුණා අපට අපේම ජීවිතේ ඊටාම නිවැරදි විදිහට හසුරවා ගන්න පුළුවන්කම ලැබෙනවා. දැන් බුදුදහම කියන එකේ උගන්වන ප්‍රධානම ඉගැන්වීම මේ ශ්‍රද්ධාව කියන්නේ. ඒ ශ්‍රද්ධාව කියන එකෙන් අදහස් කරන්නේ මේ ඇදහිීම කියන එක විතරක් නෙමෙයි. ඇත්තෙන්ම තමන්ගේ ජීවිතේට තමන් ආදරේ නම් ශ්‍රද්ධාවෙන් තමන්ගේ ජීවිතේ හසුරවන්න. ඒක තමන්ගේ ජීවිතේ ශ්‍රද්ධාවෙන් හසුරවනකොට කවදාවත් හිත දූෂණය කරගන්න, පොලූට් කරගන්න අපි කවදාවත් කැමති. ඒකට ඒ ශ්‍රද්ධා සිතින් යුක්තව තමන්ගේ ජීවිතේ හසුරවා ගන්න පුද්ගලයෙකුට සතුටින් ඉන්න. ඒකම සනසිලිදායක විදිහට ඉන්න.
එයා බොහොම ක්‍රියාකාරී පුද්ගලෙක් බවට පත් වෙනවා. ඒ පුද්ගලයාට අනිවාර්යයෙන්ම අනිත්‍යයි සතුටින් තවන්න. ඒකට සනසිල්ලේ තබන්න පුළුවන්. ඒ පුද්ගලයා සමාජයට කිසිම හානි කර පුද්ගලෙක් බවට පත් වෙන්නේ නැහැ. ඒකට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයට අනුකූලව මගේ පැවිදි ජීවිතය තුළ මම දැන් අවුරුදු 50කට වඩා පැවිදි ජීවිතය තුළ ඉන්නවා. මට හොඳට වැටහෙනවා. ඇත්තෙන්ම මගෙන් අනිත්‍යයට සිදු වෙච්ච කරදර හිරිහැර ආවමයි. මගෙන් මට සිදු වෙච්ච කරදර හිරිහැර බොහොම ආවමයි. මම අවස්ථාවෝචිතව ඇත්තෙන්ම මගේ ජීවිතේ මම හසුරුවාගෙන තිබෙනවා. ඒ නිසා උදාහරණයකට මේ බුදුදහමේ අර රිචුවලිස්ටික් ප්‍රැක්ටිසස් කියනවට වඩා ආත්ම පරීක්ෂණයක යෙදලා අපේ ජීවිතේ ඉක්මවා ගැනීමට අපි කටයුතු කරනවා නම් ඕනෑම පුද්ගලයෙකුට එයාට රිලීස්, සැනසෙල්ල, නිවිදීම, නිදහස් වීම, ඉමැන්සිපේෂන් අපි කියනවා. විමුක්තියක් අපට ලැබෙනවා. ඒ නිසා ආත්ම විමුක්තිය තමා විසින්ම හොදාගත යුතු දෙයක්. ඒක කවදාවත් අපිට කිසිම කෙනෙක් අපිට හොයා දෙන්නේ නැහැ. ඒ අවසනාවට සමහර වෙලාවට මෑත කාලේ ඔය කියන බුදුදහම කියන හරය පැත්තකට දාලා සමහර මිනිස්සු අපේ බෞද්ධ ජනතාව ගැනයි මම මේ කතා කරන්නේ. හරය පැත්තකට දාලා අර ගහක පොත්තට ගරු කරනවා සලකනවා වගේ ගහේ අරටුව ගැන හිතන්නේ නැතුව කටයුතු කිරීමේ ප්‍රතිඵලයක් හේතියට මේ නිදහස් චින්තනය අපට අහිමි වෙලා ඒක විශාල වශයෙන් මේ සමාජයට බලපාලා තියෙනවාද නේද? ඕනෑම දෙයක් පිළිබඳව යථාර්ථයෙන් කල්පනා කරන්න බැරි මට්ටමකට අද වැටෙනවා. බෝගස් ළඟට අපි යනවා. හැබැයි බුදු ජානනාන්තයේ බුදු ගුණ අපි හොඳට මෙනෙහි කරනවා. ඒක භාවනාවක්. ධර්මයේ ගුණ මෙනෙහි කරනවා, සංඝ ගුණ මෙනෙහි කරනවා. හැබැයි බෝගහෙන් මොකක්වත් ඉල්ලන්නේ. අපි ඉල්ලන්නේ අපෙන්මයි නේද? ඒ නිසා ඒ ආත්ම විශ්වාසය තමයි බුදු ජානනාන්තයේ ශ්‍රද්ධාවයි දේශනා කළා. තිබෙන්නේ දැන් ඔබේ කාලයේ හැටියට මම ප්‍රමාණවත් කියලා මට හිතෙනවා. ස්තුතියි අපේ හාමුදුරනේ. මම නැවත වතාවක් යොමු වෙන කැමති අපේ මෞලවිතුමාගේ හාමුදුර. මෞලවිතුමනි ඉස්ලාම් දහමේ ඉගැන්වීම් වලට අනුව ශරීරයට ආහාර අවශ්‍ය වෙන තරමටම ආත්මයට එහි ප්‍රභවය වෙන මැවුම් කරු සමග ආධ්‍යාත්මික සම්බන්ධතාවය අවශ්‍ය වෙනවා කියලා දේශනා කරලා තියෙනවා. මේ පිළිබඳව ඔබ වහන්සේට අපිට තව පොඩ්ඩක් ඉස්ලාමීය ධර්මානුකූලව පැහැදිලි කරලා දෙන්න පුළුවන්. කොහොමද ස්තුතියි ප්‍රශ්නයක්. ශරීරයට ආහාර අවශ්‍යයි. වැඩි වශයෙන් ජීවත් වෙන කෙනෙකුට දවසක් කන්න නැතු ඉන්න පුළුවන්, දවස් දෙකක් ඉන්න පුළුවන්. ඉන් පස්සේ බෑ අද අර කෑමටම වැරදි වැඩ කරන කට්ටිය පිළිලා. ඇයි කියලා කියන්නේ ඒ තරමට අර බඩගින්න අපට දරා ගන්න බෑ. බඩගින්න දරා ගන්න බෑ කියලා ශරීරයට ආහාර ලබා දෙනවා. ආත්මයට අපි මොනවද කරන්නේ? ඒ වෙනුවෙන් කැපවි කටයුතු කරන ආකාරයට ආත්මය අපි ඒ ගැන කල්පනා කරනවද? ඒ වෙනුවෙන් කටයුතු කරනවද? ඇයි කියලා කිව්වොත් ආත්මයටත් ආහාර ලබා දෙන්න ඕනේ. ඒක අනිවාර්යෙන් ලබා දිය යුතුයි. ඒ ආහාරයේ ලබා දෙන්නේ කොහොමද? ඒ ආහාරය කුමක්ද? ඒ ගැන වටහා ගැනීමක් අවශ්‍යයිනේ. දැන් ආත්මයට ආහාර ලබා දෙන්නේ ආධ්‍යාත්මික පැත්තෙන් අපි දෙවියන් වහන්සේ සමග සම්බන්ධතාවය පවත්වාගෙන යාමට. ඒතකොට දෙවියන් වහන්සේ අපට කියා දී තිබෙන පාඩමක් තමයි ආත්මයට අවශ්‍ය ආහාරය වැඳුම් පිඬු. අපි අරාබියෙන් කියන ඉබාදත්ස්, දෙමළෙන් කියන වණක්ක, වැඳුම් පිඬු, දේව මෙහෙයක්. දැන් හැම දවස ගත්තා නම් දවසේ ඉස්ලාම් ධර්ම පිළිපදින භක්තිකයන් පස් වේල සලාතය කරන්න ඒගොල්ලෝ අනිවාර්යෙන් කළ යුතු දේ. පල්ලියට යනවා පිරිමි පක්ෂය, ගැහැණු පක්ෂය ඇවිල්ලා ගෙදර ඉඳලා ඒ පස් වේල සලාතය කරනවා. මේ සලාතය තුලින් ඔහුගේ ආත්මය පිරිසුදුභාවයක් ඇති කරන අතර දිව්‍යන් වහන්සේ සමග සම්බන්ධතාවය ඔහු පවත්වාගෙන යනවා. දෙවියන් වහන්සේ කියනවා වස්තഈනු බිස්සබ්රි වස්සලා. ඔබලා සලාත් ඉවසිලිමත් භාවයෙන් ඒ වගේම සලාතෙන් දෙවියන් වහන්සේගෙන් උදව් ලබා ගැනීම සඳහා ඔයගලන්ගේ අවශ්‍යතාවයන් ඉටු කර ගැනීම සඳහා
සලාතයට ඔබලාව යොමු කරයි. මේ සලාතය කියලා කියන්නේ දිව්‍යන් වහන්සේ සමග මේ භාවනාව තුළින් අපට තුලින්ම කතා කරලා අපගේ අවශ්‍යතාවයන් ඉටු කරගන්න පුළුවන් කියන උතුම් දේව මෙහෙයක්. කෙනෙක් පල්ලියට ගිහිල්ලා අපි ඔයගොල්ලන් පල්ලියට ඇවිල්ලා ඇති දැන් විවෘතයි සියලු දිනාම එන්න පුළුවන් එහෙ ඔක්කොම බලන්න පුළුවන් එකම දිශාවකට සියලු දිනා හැරිලා ඒ ආගමික වතාව කරන එක ඔයගොල්ලන් දැකලා ඇති. ඒකත් අපිට කැමති විදිහට කරන්න බෑ. දිව්‍යන් වහන්සේ දේව දූතයාණන් මාර්ගයෙන් අපිට පෙන්වා දීලා තියෙනවා මේ සලාතිය කොහොමද ඉටු කරන්නේ. දිව්‍යන් වහන්සේ අල් කුර්ආනයේ කියන අකිමිස් සලා තරෆයින් නහාර වසුලෆ මිනල් ලයිල්. ඔබලා දවල් වරුවේ සලාතිය ඉටු කරන් රාත්‍රී වරුවේ මේ අල් කුර්ආන් වැකියට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් පැහැදිලි භාවය ලබා දෙනකොට දිනක 5 වතාවක් සලාතිය කරන්න ඕනේ. මේ සලාතියත් කොහොමද මා සලාතිය කලේ කොහොමද ඒ ආකාරය ඒ සලාතිය ඉටු කරන්නේ. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ඒ කියා දෙනවා. ඒ සලාතියට කෙනෙක් ඇවිල්ලා තක්බීර් කියලා කියන්නේ අපි දෙයත් ඔසවා බැඳ ගන්නවා. ඒක බැඳගෙන අපි ආගම කියනකොට සියලු සලාතියන් වලම සූරා ෆාතිහාව කියලා උම්මුල් කුර්ආන් අල් කුර්ආනයේ මව කියලා ආමන්ත්‍රණය කරන. දැන් මවට අපි කොච්චර ගෞරවය ලබා දෙනවද? අපි පොදුන මේ පොළොවට අපි කියන්නේ මාගේ මාතාව. මට අධ්‍යාපනය ලබා දුන්න පාසලට මම කියන්නේ මාගේ මාතාව. දැන් මේ වගේම අල් කුර්ආනයේ තියෙන මාතාව මව අල් කුර්ආනයේ මව සූරා ෆාතිහාව. ඒක ඇවිල්ලා ඊයාක නඅබුදු ව ඊයාක නස්තഈන්. නුඹව නැමදීම සඳහා මා මෙතන සිටගෙන ඉන්නේය. නුඹෙන් උදව් පැතීම සඳහා. නැමදීම කියන්නේ දිව්‍යන් වහන්සේ වෙනුවෙන් පමණයි. ඉදා කාම ෆී සලාතිහි ෆඉන්නහු යුනාජි රබ්බහු ඉන්න රබ්බහු බයිනහු ව බයිනල් ඛිබ්ලා. කෙනෙක් ඇවිල්ලා දෙයත් ඔසවලා තක්බීරේ බැඳගෙන ඔහු ආගමික කටයුතු වල නිරත වෙනවා නම් ඔහු අතර ඒ ඔහුගේ ඉස්සරහ දෙවියන් වහන්සේ ඉන්නවා. දෙවියන් වහන්සේගේ ආශිර්වාදය තුලින් තමාගේ අවශ්‍යතාවයන් ඉටු කර ගැනීම සඳහා තමා ඔහු සිටගන්නේ. එතකොට මේක ඇවිල්ලා දේව ආශිර්වාදය ලබා දෙන අපේ ආත්මයට දෙවියන් වහන්සේ සමග සම්බන්ධතාවය ඇති කරගන්න පුළුවන්. දෙවියන් වහන්සේ සමග අපට කිලින් කතා කරගෙන අපේගේ උදව් උපකාර ලබා ගන්න පුළුවන් උතුම් ඉබාදතියක්. උතුම් දේව මෙහෙයක් තමයි මේ පස්වේල සලාත්. ඒ හින්දා තමයි අනිවාර්යෙන් කරන්නේ. දැන් අද ඇවිල්ලා කොවිඩ් කාලේ හින්දා පල්ලි වලට යන ප්‍රමාණය අඩුයි. සීමා කරලා තියෙනවා. අපි මුස්ලිම් කෙනෙකුට පිරිසුදු කොහේ වුණත් ඒ ආගමික කටයුතු කරන්න පුළුවන්. අවස්ථාව තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලියට යන්න ඕනේ. නැත්නම් ගෙදර වුණත් කරන්න පුළුවන්. කරන්න නැතුව ඉන්න බෑ. කරන්න නැතුව හිටියොත් ඔහු පාප ක්‍රියාවන් වල තමව යොදවනවා. දැන් ඒක සලාතේ. ඒ වගේම අල් කුර්ආන් පාරාණය. අල් කුර්ආනය කියලා කියන්නේ ඒ අල් කුර්ආනයේ තුලින් අපගේ හදවතට එළිය ලබා දෙන. අපගේ හදවතට අවශ්‍ය එළිය ලබා දීලා අසත්‍ය කියන අර අඳුර ඉවත් කිරීමට උදව් උපකාර කරන එක තමයි අල් කුර්ආන් පාරාණි. මේක කියනවා නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් ඔබලා හැමදාම මේ අල් කුර්ආන් පාරාණය පුරුද්දකට කරගන්න. පාරාණය කරනකොට ඒකේ තිබෙන දේ සම්බන්ධව හරි වැටහීමක් ලබාගෙන ඒ පාරාණය කරන්න. ඒ වගේ තමයි ධික්ර් භාවනා කිරීම. මම ආරම්භිනුත් කිව්වා දෙවියන් වහන්සේ අල් කුර්ආනයේ කියන දෙයක් සූරා රඅද් කියන සූරාවේ කියන දෙයක් තමයි අලා බිධික්රිල්ලාහි තත්මයින්නුල් කුලූබ්. ඔගලන්ගේ හදවතට සහනය ලබා දෙන්න උතුම් දේව මෙහෙය තමයි zikr කියන භාවනාව. zikr කියන්නේ දිව්‍යන් වහන්සේගේ සිතුවිලි සම්පූර්ණයෙන් අපගේ හදවත් තුළට ඇති කරගෙන ඒවල යොමු වෙලා පවිත්‍ර භාවයක් ඇති කරන එක. එතකොට මේව තමයි ආත්මයට ලබා දෙන ආහාර. දැන් මේ ආහාර ආත්මයට හරියාකාරව ලබා දෙන්නේ නැති කෙනා තමයි වැරදි වැඩ කරන්නේ. දැන් ඇවිල්ලා ආත්මයට ලබා දෙන ආහාර සම්බන්ධව දැනුවත් භාවය ගැඹුරින් ලබා ගත යුතුද නැත්නම් අතනින් මෙතනින් අරගෙන මේ සම්පූර්ණයෙන් දහමට ගැඹුරු වෙන්නේ නැතුව අතනින් මෙතනින් අරගෙන කටයුතු කරන කට්ටිය තමයි වැරදි කරන්නේ. ඇයි? ඒගොල්ලන්ට හරි අවබෝධයක් නැහැ. දෙවියන් වහන්සේ මුස්ලිම් ප්‍රජාව බලලම කියන යා අයියුහල්ලදීන ආමනු උදුහුලු ෆිස්සිල්මි කාෆා. දේව විශ්වාසවන්තයනි නුඹලා සම්පූර්ණයෙන් දහම තුල ඇතුල් වෙන්න. දහමට සම්පූර්ණයෙන් ඇතුල් වෙන්න. ඇයි දහමට සම්පූර්ණ ඇතුල් වෙන්න ඕනේ?
සම්පූර්ණ ඇතුළු වුණොත් තමයි අපගේ ආත්මයට අවශ්‍ය ආහාර දහම තුලින් ලබා දීලා දෙවියන් වහන්සේ ඒ සම්බන්ධතාවයේ හොඳ ආකාරයෙන් පවත්වාගෙන අප කාටවත් බරක් නැතුව මේ පොළොවටත් බරක් නැතුව අපගේ අහල පහල ඉන්න සහෝදර පින්වතුන්ටත් බරක් නැතුව අපගේ මේ ෆාදර් තුමා කිව්වා කියනකොට අසල්වාසීන් සමග සම්බන්ධතාවය ඒක ගොඩක් වටිනවා. අපි ඇවිල්ලා මේ ළඟ ඉන්නේ බෞද්ධ කෙනෙක්, හින්දු කෙනෙක්, මුස්ලිම් නෙමෙයිනේ. එහෙම බලන්න ඉස්ලාම් ධර්ම කියලා දීලා නැහැ. එහෙම කෙනෙක් බලනවා නම් ඒක වැරදි. කොයිතරම් සම්බන්ධතාවය පවත්වන්න ඕනේ කියලා කියනවා නම් ළඟ ඉන්නේ කවුද? ගෙවල් 10කට එහා මුස්ලිම් කෙනෙක් ඉන්නවා නම් යම් කිසි දෙයක් තියෙනවා නම් වැඩිපුර අපි ළඟ ඉන්න කෙනාට තමයි දෙන්න ඕනේ. ගෙවල් 10කට එහා ඉන්න මුස්ලිම් කෙනා හොයලා කියලා දෙන්නේ නැහැ. අසල්වාසීන් සමග සම්බන්ධතාවය ඇති කර ගැනීම. නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ට දේව පණිවිඩය අරන් එන කෙනා තමයි ජබ්‍රායිල් කියලා කියන්නේ. අපි ජිබ්‍රීල් කියලා කියනවා. එතුමාණන් මේ අසල්වාසීන් සම්බන්ධව නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ට කියා දෙන ඒ මඟ පෙන්වීම දිහා බලනකොට නබි සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් පැවසුවා මේ අසල්වාසීන් සම්බන්ධව මෙච්චර මෙතුමා පණිවිඩ ලබා දෙනවා මගේ දේපොළ වලින් කොටසක් ඒගොල්ලන්ට දෙන්න වෙයිදෝ ඒ තරම් හිතන තරමට ඉස්ලාම් ධර්ම තුල මේ අසල්වාසීන් සම්බන්ධව කතා කරලා තියෙනවා. එතකොට මේ ක්‍රියාවන් හොඳ විදිහට කරන්න ඇයි කළ යුත්තේ? දැන් ආහාරය ඇවිල්ලා අපි ආත්මයට එහෙම ලබා දීලා දිව්‍යන් වහන්සේ සමග සම්බන්ධතාවය ඇති කරනවා. දිව්‍යන් වහන්සේ සමග සම්බන්ධතාවය අපිට අවශ්‍යයි, අනිවාර්යයි. මෙහි වුණත් හරි යහපත් ජීවිතයක් ගත කරන්න, මරණයෙන් පසුව තිබෙන ජීවිතයේ යහපත්ව අපි තබා ගන්න, ඒක රඳවා ගන්න. එතකොට අපි මේ වෙනුවෙන් ශරීරයට දෙන වේලාව වගේ ඒකට ආහාර ලබා දීමට අපි කොයිතරම් මේ උනන්දු දක්වනවද? ඒ වගේම කාලය අපි යොදවනවද, අයින් කරනවද, ඒකට කියලා කාලයක් එකතු කරනවද නැත්නම් මේ ආත්මීය වෙලේ? ඉස්ලාම ඒකේ වටිනාකම දැනගන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ගේ වැඩසටහන ඉතාමත් වටිනවා. ඒ වටිනාකම ලබා දෙන වැඩසටහන. ආත්මීය වෙනුවෙනුත් අපි කටයුතු කර යුතුයි. හම්බ කරන්න උදේ නැගිට්ටා හවස් වෙනකන් දුවලා රාත්‍රී කාලෙට ගෙදරට එනවා. ඇයි මෙහෙම දුවන්නේ? දරුවවත් බලන්නේ නැද්ද? තාත්තා යනකොට දරුවා නැගිටලා නැහැ. තාත්තා ආයෙත් ගෙදරට එනකොට දරුවා නිදි. දරුවත් එක්ක ඉන්නත් බෑ. කියනවා ඉතින් මම මෙච්චර දුවන්නේ මේගොල්ලන්ව හොඳට තියන්නද? දැන් ඒගොල්ලන්ව හොඳට තියලා ඒගොල්ලන්ට දහම දුන්න නැත්නම්, ධාර්මික භාවය දුන්න නැත්නම්, ඔයාගේ ආත්මීය දෙවියන් වහන්සේ සමග සම්බන්ධ කරේ නැත්නම් ඔයා ලෙඩ වුණාම ඔයා අරන් දායි කොහෙද? මහලු නිවාසය. එම සිද්ධ වෙනවද නැද්ද? එතකොට අපි අපේ ආත්මීය වෙනුවෙන් කටයුතු කරන්නේ අනිත් අයගේ ශාරීරිය වඩවන්නයි ඒගොල්ලන්ගේ රූපය හදන්න අපි කටයුතු කරනකොට තමයි මේ වගේ සිද්ධීන් වලට මුහුණ දෙන්න සිද්ධ වෙන්නේ. අපි කොයි මොහොතෙත් ආත්මයට ලබා දී යුතු ආහාර නිසි ආකාරයෙන් ඒ වැඳුම් පිඳුම් තුලින් අපි ලබා දීලා, ඒ වගේම හජ් වන්දනාව, උම්රා වන්දනාව කියලා සියලු වන්දනාව තුලින් වන්දනා ඒවා හරියට කරනවා. නමුත් ඇවිල්ලා මේ අසල්වාසී දිහා හරියට බලන්නේ නැහැ. දෙමව්පියන්ට සලකන්නේ නැහැ. දෙමව්පියන් අද ඇවිල්ලා මේ නමට දෙනවා දාන කාටද? මට කවුද මේ ගෞරවය ලබා දෙන්නේ? මං ගැන කවුද කතා කරන්නේ? ඒ අයට දෙමව්පියන්ව බලන්නේ නැහැ. සහෝදරයන් දිහා බලන්නේ නැහැ. ඥාතින් දිහා බලන්නේ නැහැ. කිසිම සත පහකට වැඩක් නැහැ ඒ දාන. එතකොට ඒ දානය තුලින් දෙවියන් වහන්සේ ළඟට කිට්ටු වෙන්න පුළුවන්ද? එතකොට එතනත් ඇවිල්ලා අර චේතනාව පිරිසිදුව තියෙන්න ඕනේ. දෙන දේ දෙවියන් වහන්සේ වෙනුවෙන් මම දෙනවයි කියන හැඟීමක් තියෙන්න ඕනේ. සලාතිය වුණත් හරි මම දෙවියන් වහන්සේ වෙනුවෙන් තමයි මේක ඉටු කරන්නේ. මාව කවුරු හරි බලලා මෙයා හොඳට මේ ධාර්මික කෙනෙක් නේද? ධර්මය සමග කටයුතු කරන කෙනෙක් නේද කියලා තව කෙනෙක් කතා කරන්න ඕනේ කියලා කෙනෙක් ඒ විදිහට හැසිරෙනවා නම් ඔහුගේ ආත්මීය පිරිසිදු භාවය කරා ඔහුව ගෙන යන්නේ නැහැ. ආධ්‍යාත්මික තත්වයෙන් ඔහුව දෙවියන් වහන්සේ ළඟට ලං කරන්නේ නැහැ කියන පණිවිඩය මා මේ අවස්ථාවේ ඔබතුමන්ලට ඉස්ලාම් දහම තුලින් ලබා දෙනවා. අපගේ නැවතත් කියනවා ආත්මයට ලබා දෙන ඒ ආහාරය තමයි වැඳුම් පිඳුම් කියන එක, zikri al-Qur'ane පාරායනය කිරීම, ඒ වගේම අසල්වාසීන් සමග සම්බන්ධතාවය හොඳ ආකාරයෙන් ಜಾති ભેදයකින් තොරව ශ්‍රී ලාංකිකයන් හැටියට මට ඇවිල්ලා ඉස්ලාම ඇවිල්ලා ශ්‍රී ලාංකිකයා කියන එක තමයි ප්‍රධාන. ඉන්පස්සේ තමයි මම මුස්ලිම්, මම බෞද්ධ, මම කතෝලික. ඒක දෙවියන් වහන්සේ දායාදයක් හැටියට මාව හදාගන්න දුන්නු දෙයක්. ඒක තියාගෙන යනකොට ගන්න නැතුව ශ්‍රී ලාංකිකයෙක් හැටියට කටයුතු කරලා හොඳ තත්වයක් උදා කර
ගැනීමේ භාග්‍ය අප කාටත් ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි පණිවිඩ මෞලවිතුමනි. ඊළඟ පණිවිඩය මම අපේ පියතුමන් වෙත යොමු කරන්න කැමතියි. දෙවියන් වහන්සේ අපට ලබා දුන් ආත්මය බිය මත නොව බලය, ප්‍රේමය සහ ආත්ම දමනය මත පදනම් වී ඇති බව කතෝලික ඉගැන්වීම් වල සඳහන් වෙනවා. මේ ඉගැන්වීම් තුලින් අපගේ මානසික සෞඛ්‍යයට ඇති කළ හැකි යහපත් බලපෑම් පිළිබඳව පොඩි පැහැදිලි කිරීමක් කරන ලෙස මම ඉල්ලා සිටිනවා. දැන් සමාජයේ ගොඩාක් අය තමන්ව පෙන්න ගන්න බයයි. මම මේ වගේ මිනිස්සෙක් කියන්නේ තවත් කෙනෙක්ට පෙන්නන්න බෑ. ඒ සඳහා ඒගොල්ලන් පුළුවන් තරම් තමන්ගේ රංගපාලා එයාලා වෙනත් විදියකින් පුළුවන් තරම් උත්සාහ කරනවා. එයාලා මේ වගේ කෙනෙක් කියලා මිනිස්සුන්ට හඳුන්වලා දෙන්න. නමුත් දෙවන් වහන්සේ අපිට දැන් තමා විදියට උඹ සිටින විදියට මාලාකට එන්න. තමා විදියට මාලාකට මම ඔබට ආදරේ. එන්නේ තමා මොන පව කරත් තමන්නේ මම ඔයාට ගොඩක් ආදරේ. මේ ආදරේ නැමති ප්‍රේමේ නැමති සමේ සිද්ධාන්තය කරනකොට තමයි දෙවන් වහන්සේ ආත්මය නැමති අපේ ශරීරයේ සහ ආත්මය පරිසුද්ධ කරනකොට උන්වහන්සේ තෝරාගෙන තියෙනවා. ප්‍රේමය කරනකොටගෙන. මේ ප්‍රේමය කරනකොටගෙන අපිට සෑම දෙයක්ම කරන්න පුළුවන්. මිනිස්සේ පවකාරයක් වුණත් යහමල් ගන්න පුළුවන් එකම සිද්ධාන්තය තමයි ප්‍රේමය. මේ ප්‍රේමය නැත්තම් යම් කෙනෙක්ට ප්‍රේමය තුළ අපිට ගොඩක් දේ ප්‍රේමය ඉවසිලිවන්තය, ප්‍රේමය කරුණාවන්තය, ප්‍රේමය අනික නොකිපේ. ඒ ප්‍රේමය තුළ ගොඩක් දේවල් අඩංගුලා තියෙනවා. ඉතින් ජේසුස් වහන්සේ අපිට කියලා දුන්නේ ප්‍රධානම සිද්ධාන්තය ප්‍රේමය. ඉතින් එක අවස්ථාවකදී ජේසුස් වහන්සේව යම් කිසි දෙයකට හසු කරගන්නට එක් කණ්ඩායමක් උත්සාහ කරනවා වෛශ්‍යාවක්ට ගල් ගාලා මරන්න. එදාස් ජුදා නීතියට අනුව වෛශ්‍යාවක් තවත් කෙනෙක් එක්ක සම්බන්ධ වෙනවා දැක්කොත් එහෙම ජුදා නීතිය තමයි ගල් ගාලා මැරීම. තමයි ජුදා නීතිය. ඉතින් ඒ අයට ඕනෙලා තමයි ජේසුස් වහන්සේ මේකට ජේසුස් වහන්සේ මොකද්ද මේ දෙන උත්තරේ කියලා බලාගන්න ඒ ජුදා වෛශ්‍යාව ජේසුස් වහන්සේ ඉදිරියට අරන් එනවා. ඉතින් ජේසුස් වහන්සේ මොකද්ද කරන්නේ? උන්වහන්සේ මුකුත්ම කියන්නේ. උන්වහන්සේගේ නිශ්ශබ්දතාවය එතනදි ඒ අයට පෙන්නනවා. උන්වහන්සේ බිමට වෙලා යම්සිදා ලියලි ඉන්නවා. ඊට පස්සේ ජේසුස් වහන්සේ නැගිටලා කියනවා ඔතනින් ආයෙකින් කවුරු කෙනෙක් පාපයක් කරලා නැත්තම් ඒ කරපු නැති කෙනා මුලින්ම මෙයාට ගල ගන්න කියලා. පව් කරලා නැති කෙනෙක් මෙතන ඉන්නවා නම් ඒ කෙනා මුලින්ම මෙයාට ගල ගන්න. එතකොට එතනට හැමෝම තමන්ගේ අතේ දුන ගල් ටික බිම දාලා ඔතනින් යන්න තන. ඒ කියන්නේ මුලින්ම මිනිස්සෙට ප්‍රේම කරන්න දන්නේ නැත්තම් එයා කරපු පාපේ විතරයි අපි දකින්නේ නේ. මිනිස්සයා හොඳයි. නමුත් අපි පිළිකුල් කරන්නේ මිනිස්සයා කරන පාපේ. මිනිස්සයා නෙවෙයි පිළිකුල් කරන්නේ. මිනිස්සයා අපි හැමෝම එකම සත්‍යයි. උතුම්ම සත්‍යය මිනිස්සයා. නමුත් එයා කරන පාපේ අපි පිළිකුල් කරන්නට ඕන. ඉතින් එයාට ඒ දෙය කියලා දෙන්න නැතුව එයාව ගල් ගහලා මාරන එක නෙමෙයි අපේ ආගමේ සහ මේ සමාජයේ විරුද්ධ. නමුත් අපි මොනවා කරන්නේ එයාට ගල් ගහලා මරුවට පස්සේ වැඩේ ඉවරයිනේ. ඊට පස්සේ කතාවක් නැහැ. ඊට පස්සේ ෂේ පණිද්දව කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ තැන ඉන්න නැතුව අපි හැම වෙලෙම උත්සාහ කරන්නේ අපි ගැන හිතන්න. අපි අතුලාන්තය ගැන හිතන්න. අපේ ආමුදුරේක වගේ කුසල් ඇති කරගන්නට උන අපි අපේ ජීවිත තුළ. ඒ කුසල් ඇති කර දෙන්න තුන අපි පින් දාම් කිරීම තුන අපිට පුළුවන් අපේ ආත්මය දමනය කරගෙන යථාබෝධය තේරුම් අරගෙන අපේ ගමන යන්නට පුළුවන් වෙනවා. ඒ සඳහා අපේ ආගමේ විවිධ වැඩපිළිවෙළන් තියෙනවා. කුඩා කාලේ සිටම දරුවන්ව දහම් පාසල් යොමු කරන්නේ ඒ සඳහා. ඔවුන්ගේ ආත්මය දමනය කිරීම සඳහා. ජේසුස් වහන්සේ ගැන දාමෝන්ට පොවලා මේ විදිහට ජීවත් වුණොත් නුඹට නුඹේ අනාගතය මේ විදිහට හැඩගස්වා ගන්න පුළුවන් කියන ඒ අරමුණුස්සේ දරුවන් යොමු කිරීම සඳහා තමයි කුඩා කාලේ සිටම එක වසරේ සිටම 11 අවසර දක්වා ළමයින්ව දහමින් පෝෂණය කරන්නේ. නමුත් මේ ටියුෂන් ක්ලාස් කියන මේ දෙමාපියන් ගොල්ලෝට කියලා තියෙන අනවශ්‍ය දේ නිසා ඒ ළමයින්ට ලැබුණේ අවස්ථාවත් කෙමින් ගිලී යනවා. ඉරිදාට තිබුණේ ලස්සන අවස්ථාව. ඉරිදාට ළමයි ඔක්කොම එකතු වෙලා ජේසුස් ගැන ඉගෙනගෙන ඊට පස්සේ දිව්‍ය පූජාවට සහභාගී වෙලා ඊට පස්සේ පල්ලියේ තියෙන යම්කිසි අඩකට සම්බන්ධ වෙන්න තියෙන අවස්ථාව එහෙම් පිටිම නැති වෙලා ගියා මේ ටියුෂන් කියන ඒ සංකල්පය නිසා. ගොඩාක් දෙමාපිය දරුවන් ඒ සඳහා යොමු කරන්න උත්සාහ කරා. ඒකෙන් සමාජයේ දරුවන්ට ලැබුණේ ලස්සන අනගේ අවස්ථාව කෙමෙන් අඩු වෙලා ඒ දරුවන්ගේ ඒ මානසික වර්ධනය එහෙම් පිටිම නැති වෙලා ගියා. ඉතින් ඒ වගේ අපේ ආගමේ තවත් අවස්ථාවක් තියෙනවා පාපෝච්චාරණ කියලා දෙයක්. පාපෝච්චාරණ කියන්නේ යම් කෙනෙක් වැරද්දක් කරාම කිම මේ මිනිස්සු මිනිමරණ යම් කෙනෙක් මිනිමරුවට පස්සේ එයාව කියලා අපි
හිරේට දානවා. හරි. නීතියට අනුව අපි හිරේට දානවා. ඒක දාලා එයා නිදහසට ආවට පස්සේ එයාගේ හෘද සාක්ෂි කතා කරනවා. එයා කරේ යම්කිසි වැරදක් කියලා. එයා කරේ වැරදක්. ඒක හෘද සාක්ෂියට අපිට බොරු කරන්න බෑ. මොන දෙයක් කරා හෘද සාක්ෂි අනිවාර්යයෙන්ම කියනවා ඔයා කරන්නේ වැරද්දක්. ගබ්සාවක් කරපු කාන්තාවක් හොරෙන් ගබ්සාවක් කළාට පස්සේ ඒ අම්මට දන්න මං ගබ්සාවක් කරේ කියලා. හෘද සාක්ෂිය වද දෙනවා. නමුත් ඒ වද දෙන හෘද සාක්ෂියට සමාව ලබා ගැනීම සඳහා යම්කිසි ක්‍රමෝපායක් තියෙන අපේ කතෝලික ආගම තුළ තමයි පාපොච්චාරණ කියන්නේ. ඒ ඕනම කෙනෙක්ට කතෝලික ධර්ම අදාළ ඕනම කෙනෙක්ට අපි කරපු පාපය පියුතුමෙට කියලා දෙවියන් වහන්සේ ඉදිරියේ ඔහුට සමාව ලබා දීමේ හැකියාව පියුතුමෙට තියෙනවා. ඒ තුලින් ඔවුන්ගේ මනස නිරවුල් වෙනවා. මම දෙවියන් වහන්සේ ඉදිරියේ මම කරපු පව්වට දෙවියන් වහන්සේ මට සමාව දුන්නා. දෙවියන් වහන්සේ දැන් මාව බාරගත්තා. නිදාසෙට මම මාව පාවු කරන්නේ නැහැ කියන ඒ මනසෙන් තමයි ඔහු එතනින් පිටලා යන්නේ. එහෙම නැත්නම් ආයෙත් ගිහලා ඒ දෙයම කරනවා කියන එක නෙමෙයි. ඒකෙන් පස්සේ මං යාපල් ලෙස ජීවත් වෙනවා කියන ඒ අදිෂ්ඨානෙන් තමයි ඔහු එතනින් පිට වෙලා යන්නේ. ඒතර ඔහුගේ මනස නිදහස්. ඉතින් ඒ වගේ ක්‍රමපායකින් අපි අපේ ජීවිතය ගත කරොත් අපිට කවදාත් අවශ්‍ය නැහැ මිනිස්සෙක්ට වෛර කරන්න. ඔහුගේ පාව කරපු පාපයට වෛර කිරීම සත්‍යය. ඔහුට හරි දෙයක් කියලා දෙන්න. නමුත් මනුෂ්‍ය විදිහට තියලා ඔහු කරන පාපෙන් ඔහු මුදා ගැනීම තමයි ආගම තුල වෙන්නේ. ඔබ ස්තුතියි පියතුමනි. නැවත වතාවක් අපේ අයියතුමන්ට යොමු වෙන්න කැමතියි. අයියතුමනි මේ Hindu ආගමේ උගන්වනවා පාලනය නොකරන කෙනෙක්ට මානසික සතුටක් වෙන්න පුළුවන් කියලා. ඒ වගේම මේක භගවත් ගීතාවේ වෙන කරුණක්. ඉතින් මේ වගේ තවත් ඉගැන්වීම් භගවත් ගීතාවේ සහ Hindu ආගමේ මම හිතන්නේ තවත් තියෙනවා. ඔබ වහන්සේට පුළුවන් ද අපිට පැහැදිලි කරලා දෙන්න මේ Hindu ආගමික ඉගැන්වීම් තුලින් කොහොමද අපේ මානසික සෞඛ්‍යය යටපත් කරගන්න පුළුවන් කියලා. அதாவது பகவத்கீதையில் வந்து சொல்லப்பட்டிருக்குது, நீ எதை நினைக்கின்றாயோ அதுவாகவே ஆகின்றாய், நீ எதை சிந்திக்கின்றாயோ நீ அதுவாகவே ஆகின்றாய். இது விஞ்ஞான ரீதியாகவும் நிரூபிக்கப்பட்டது. நாம் எமது சிந்தனை வந்து எதை நோக்கி இருக்கின்றதோ அதுவாகவே நீ ஆகிவிடுவாய். ஆகவே அதான் அந்த காலத்திலே அந்த முனிவர்கள் தவம் இருந்தாங்க. நிறைய காலம் தவம் இருந்தாங்க. அதாவது இப்போ நாங்கள் வந்து அதான் அந்த சிந்தனை, செயல், சொல் இந்த மூன்றும் வந்து ஒன்றாக இருக்க வேண்டும். ஒரு மனிதனுக்கு வந்து செயல், சிந்தனை, சொல் எல்லாம் ஒன்றாக இருந்தால், அதுவும் நல்லதாக இருந்தால் நிச்சயமாக ஒரு நல்ல நிலைமைக்கு வரக்கூடிய ஒரு வாய்ப்பு இருக்கின்றது. ஆகவே இந்த பகவத்கீதையிலே சொல்லப்பட்டிருக்கின்ற நீ எதை நினைக்கின்றாயோ அதுவாகவே ஆகின்றாய் என்றால், இப்போ ஒரு மாணவன் கல்வி கற்கும்போது நான் நன்றாக கல்வி கற்க வேண்டும், கல்வி கற்று பரீட்சையிலே பாஸ் பண்ணி ஒரு நல்ல நிலைமைக்கு ஒரு நல்ல பட்டம் பெற்று பல்கலைக்கழகம் போய் நல்லாக படிக்க வேண்டும்னு சொல்லி அந்த சிந்தனை எல்லாம் அந்த கல்வியிலே இருக்க வேண்டும். கல்வியிலே இருந்தால் நிச்சயமாக அவர் ஒரு இப்போ சில பேருக்கு நினைப்பு இருக்கலாம், நான் ஒரு என்ஜினியராக வர வேண்டும், நான் ஒரு டாக்டராக வர வேண்டும் என்று சொல்லி இருக்குது. அப்போ அந்த இலக்கை அடைவதற்கு அவர்களுடைய சிந்தனை எல்லாம், அந்த கவனம் எல்லாம் கல்வியிலே இருக்க வேண்டும். கல்வியை முறையாக கற்று அந்த சிந்தனைகள் நாங்கள் வந்து எப்போதுமே ஒரு விடயத்தை நாங்கள் நோக்கி போய்கொண்டிருக்கும் போது, ஒரு இலக்கை நாங்கள் போய்கொண்டிருக்கும் போது அந்த இலக்குடைய எமது சிந்தனை அந்த இலக்கை நோக்கி இருக்க வேண்டும். இலக்கை நோக்கி இருந்தால் நிச்சயமாக நாங்கள் அதுக்கு இலகுவாக வெற்றி அடைய முடியும். அதுதான் உண்மை. சிந்தனை, செயல் எல்லாம் ஒன்றாக இருக்க வேண்டும். அடுத்தது முயற்சி, எங்களோட முயற்சி. அதாவது அந்த சொல்லுவாங்க இச்சாசக்தி, கிரியாசக்தி, ஞானாசக்தி. அந்த முருகன் கத்திரமதையன்னு சொல்லுவாங்க. முருகன் வந்து வள்ளி தெய்வானை, முருகனுக்கு 2 சம்சாரம்னு சொல்லுவாங்க, வள்ளி தெய்வானை முருகன். அப்போ அதுக்கு வந்து சொல்லுவாங்க இச்சாசக்தி, கிரியாசக்தி, ஞானாசக்தி. அது 3 இது விளக்கம் என்னவென்றால், இச்சாசக்தி, ஞானாசக்தி என்பது நாங்கள் செய்கின்ற ஒரு இலக்கு.
நாங்கள் அடையப் போகின்ற இலக்கை ஞானாசக்தி என்று வைத்தால், கிரியாசக்தி நாங்கள் செய்கின்ற அந்த இலக்கு வந்து கிரியாசக்தி, ஞானாசக்தி என்பது வந்து அறிவு, இச்சாசக்தி என்பது வந்து ஆசை. அதாவது நாங்கள் செய்யக்கூடிய அந்த இலக்கு, அந்த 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 இலக்கு நாங்கள் எதை அடைய போகின்றோமோ அதுதான் கிரியை. அதை அடைவதற்குரிய அறிவு, அதை அடைவதற்கு ஆசை இருக்கணும். அதாவது எங்களது மனப்பூர்வமான ஒத்துழைப்பு இருந்தால்தான், அதாவது கவனம் எல்லாம் இருந்தால்தான், எங்களுக்கு ஆசை இருந்தால்தான் அந்த இலக்கை நாங்கள் அடைய முடியும். அடுத்ததாக அந்த இலக்கை அடைவதற்கு உரிய அறிவு எங்களுக்கு இருக்க வேண்டும். அடுத்தது அந்த இலக்கு. அப்போ ஆசையும் அறிவும் கொண்டு நாங்கள் அந்த இலக்கை மிக எளிதாக அடைய முடியும். அதுதான் அந்த தாற்பயம். அதுக்கு தான் அந்த பகவத்கீதையில் சொல்லப்பட்டிருக்கின்றது, நீ எதை நினைக்கின்றாயோ அதுவாகவே நீ ஆகின்றாய். நீங்கள் அதாவது நாங்கள் அதுக்குத்தான் அதை சொல்கின்றார்கள். நல்ல விஷயமாக நாங்கள் சிந்தித்து செயலாற்ற வேண்டும். செயலாற்றினால் உயிர்களிடத்திலே, எல்லா உயிர்களிடத்திலே அன்பு செலுத்த வேண்டும். எல்லோரையும் நேசிக்க வேண்டும். எல்லா உயிர்களையும் நேசிக்க வேண்டும். எல்லா மதத்தவர்களையும் நேசிக்க வேண்டும். எல்லோரும் ஒற்றுமையாக வாழ வேண்டும். இந்த அடிக்கடி நாங்கள் நினைக்க வேண்டும் என்னவென்றால், இந்த உலகத்திலே வாழ்கின்ற எல்லா மக்களும் சந்தோஷமாகவும் நிம்மதியாகவும் எல்லா செல்வங்களும் பெற்று ஆரோக்கியமாக வாழ வேண்டும்னு சொல்லி நாங்கள் அடிக்கடி நினைத்தால் நிச்சயமாக எங்களுக்கு அது நன்மை கொடுக்கும். எங்கள் சூழ உள்ளவர்களுக்கு எல்லோருக்குமே நன்மையை செய்யும். எல்லோரும் அது சிந்திக்க வேண்டும். இந்த உலகத்தில் வாழ்கின்ற எல்லோரும், எல்லா மக்களும் நன்மையை பெற வேண்டும், எல்லா மக்களும் சந்தோஷமாக இருக்க வேண்டும் என்பதை நினைத்தால், சிந்தித்தால் நிச்சயமாக இந்த உலகத்தில் இருக்கிற அத்தனை ஜீவராசிகளும் சிறப்பாக நல்ல ஆரோக்கியத்துடன் நல்ல சந்தோஷமாக ஒற்றுமையாக வாழ்வார்கள். அதற்கு நாங்கள் எங்களது சிந்தனை எப்போதுமே இருக்க வேண்டும். அதற்காக நாங்கள் பிரார்த்தனை பண்ண வேண்டும். தியானம் எங்களோட மனசை ஒருநிலைப்படுத்துவதற்கு தியானம் செய்ய சொல்லப்பட்டிருக்கு. முடிஞ்ச அளவு எல்லோரும் காலையில் விடிய எழும்பின உடனே குளிச்சு காலை கடனை முடிச்சுட்டு, முடிஞ்ச அளவு இப்போ ஸ்கூலுக்கு போகணும், எவ்வளவோ வேலைகள் இருக்கின்றது இருந்தாலும் ஒரு குறிப்பிட்ட டைம் எடுத்து நாங்கள் அவங்கவுங்க கடவுளை தியானம் பண்ணணும். எங்களோட மனசு அப்போ ஒரு நிலைப்படும். ஏனென்றால் மனசை நாங்கள் எப்போதுமே எங்களது இதிலே வைத்துக்கொள்ள வேண்டும், கொண்ட்ரோலில் வைத்துக்கொள்ள வேண்டும். அப்போ எங்களோட கொண்ட்ரோலில் வைத்துக்கொள்ள வேண்டும் என்றால் மனதை ஒருநிலைப்படுத்த நிச்சயமாக எங்களுக்குள்ளே நிறைய பவர் ஏற்படும். அந்த மனசை ஒருநிலைப்படுத்துவதற்கு தியானம் அடிப்படையாக இருக்கின்றது. ஆகவே நாங்கள் எவ்வளவு தூரம் நாங்கள் அந்த மனசை கட்டுப்படுத்தி கட்டுக்குள் கொண்டு வருகின்றோமோ அவ்வளவு எங்களுக்கு பவர் ஏற்படுகின்றது. அந்த சக்தி, அது ஒரு சக்தி. அந்த சக்தி மூலமாக நாங்கள் எதையுமே அடைய முடியும். ஆகவே நாங்கள் எவ்வளவு தூரம் அந்த தியானம் செய்கின்றோமோ அவ்வளவு தூரம் எங்களுக்கு அந்த பவர் கிடைக்கின்றது. அப்போ அந்த குண்டலினி சக்தி என்று சொல்லுவாங்க. அந்த குண்டலினி சக்தி தியானத்தின் மூலம் எங்களுக்கு வசப்படும். அந்த தியானத்தை நாங்கள் கடைப்பிடித்து வரும்போது, தியானம் என்பது பொதுவாக எப்போதுமே எங்கேயுமே செய்யலாம். தியானம் எப்போதுமே தியானம் செய்யலாம். முடிந்த அளவு நாங்கள் அந்த தியானத்தை செய்வதன் மூலமாக நிச்சயமாக எங்களது மனதை ஒருநிலைப்படுத்துவதன் மூலமாக நாங்கள் நிறைய பவர்களை பெற முடியும், சக்தியை பெற முடியும். அந்த சக்தி மூலமாக நாங்கள் நினைத்ததை அடைய முடியும். ஆக இந்த எங்கள் சிந்தனை நாங்கள் என்னதாக ஆக வேண்டும் என்பதை நாங்கள் தான் முடிவு செய்யணும். அது நல்லதாக இருக்க வேண்டும். நல்ல சிந்தனை,
செயலாற்றினால் நிச்சயமாக எங்களுக்கு சிறந்த வாழ்க்கை காத்திருக்கு. බොහොම ස්තුතියි අයියතුමනි අපිට කාලය හරස් වෙනවා. ඒ වගේම මේ තද අවුවත් මේ ඒ නිසා අපි අදට මේ වැඩසටහන නිමා කරන්නයි සූදානම් වෙන්නේ. නිමාවට කලින් අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේට මේ මෞලවිතුමාට අපේ පියතුමාට සහ අපේ අයියතුමාට අපි අපේ බොහොම ගෞරවනීය ස්තුතිය පුද කරනවා. අද මේ අවස්ථාවට වැඩම කරාට අපිට මේක ලොකු දෙයක්. ඔබ වහන්සේලාගේ පැමිණීම මේ වගේ තරුණ පරපුරක් මේ වැඩසටහන බලනවා. ඉතින් මේ වැඩසටහන ඔවුන්ගේ ජීවිතේට යමක් එකතු කරගන්නට ඒක සහාය වෙන්නට අපිත් එක්ක අද එකතු වුණාට ඔබ වහන්සේලාට බොහොම ස්තුතියි කියලා අපි ආදරයෙන් අද සමුදෙනවා. ඒ වගේම අපිත් සමග මේ තියෙන තත්ත්වයත් එක්ක ඉවසීමෙන් කටයුතු කරාට ඔබ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. අපේ දහන ආධ්‍යාත්මික සාකච්ඡාව ඒ විදිහට අපි නිමා කළා. බලා සිටි ඔබ සියලු දෙනාම ඔබේ ජීවිතයට යමක් ඒ සාකච්ඡාවෙන් එකතු කරගන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. බොහොම ස්තුතියි. ටිකක් දීර්ඝ සාකච්ඡාවක්. නමුත් ඔබ අපිත් එක්ක රැඳී සිටියාට බොහොම ස්තුතියි. නැවත වරක් මෙවැනි අර්ථාන්විත සාකච්ඡාවක් තුළින් ඔබව හමු වෙනතුරු අපි සමුගන්නවා. සමුගන්නට ප්‍රථමයෙන් පුංචි ස්තුතියක් කරන්න තියෙනවා අපේ සංවිධායක මණ්ඩලයට. අපේ මේ ව්‍යාපෘතියේ පිටිපස්සේ හිටපු අපේ රෝටරැක්ට් ICBT සාමාජිකාවන්ට විනෝ, හසිතයියා, වෙරෝනිකා, නබෝෂි, උමර්, අකීල් කැමරාව පිටිපස්සේ ඉන්න දැන් ආශයෙන් අපි සියලු දෙනාටම අපි බොහොම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේදී.